Hai Bonce. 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 Duka deh. Subuh, සන්ධ්‍යාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.
එනිසා අද අපි මේ කොටස අවසන් කරලා ඊට පස්සේ මම පුතරාට දාලා තියෙනවාද අලුත් පාඩමක් මෙන්න මේ පාඩම දාලා තියෙනවා පුතරාට අලුතෙන් PDF එක හොඳට බලන්නකෝ මෙන්න මේ පාඩම අලුතෙන් දාලා ඇති පුතරා හැම එක්කෙනා මේක print කරලත් ඇති මෙන්න මේ පාඩම ඔව් ඊට බලා ගන්න ඔව් Kutala yalutin dala piyena ma minna meya padama sarala rekiya tala roopa dasama sankhya warga ha sankhya rata kiyana padama kutala yalutin dala piyena hari da etakota man gi satiyedi kiwwa kutalata eka print karaganna kiyala etakota den kawuru print karagatte naha kiyala kalabala wenna epa ehenawada sir shayish kin danawane eka nisa kutala hema kene kutama kisidu badawa kin torawa pantiye weda tika lassarata piliwalata karagena yanda puluwam wen ehenawada right hari එතකොට අපි ගිය සතියේදී නතර කරපු තැනට යන්නයි මේ හදන්නේ ඊට කලින් මම චුට්ටක් පුතරාට ඒක මතක් කරලා දෙන්නම් දරුවනේ එතකොට අපිට වැඩි තාමත්ම පහසු වෙයි මම පුතරාට කිව්වා ගිය සතියේදී සාධක හා ගුණාකාර කියන කොටසේදී හොඳට බලා ගන්න සාධක හා ගුණාකාර කියන කොටසේදී මම කිව්වා සාධක හා ගුණාකාර කියන කොටසේදී මම කිව්වා සංඛ්‍යාවක් බෙදන්නේ නැතුව ඒ සංඛ්‍යාව දෙකෙන් බෙදෙනවද නැද්ද කියලා හොයාගන්නේ කොහොමද සංඛ්‍යාවක් බෙදන්නේ නැතුව ඊට පස්සේ සංඛ්‍යාවක් බෙදන්නේ නැතුව ඒ සංඛ්‍යාව පහෙන් බෙදෙනවද නැද්ද කියලා හොයාගන්නේ කොහොමද නැත්නම් පහෙන් බෙදෙන සංඛ්‍යාව හොයාගන්නේ කොහොමද ඊට පස්සේ සංඛ්‍යාවක් 10ෙන් බෙදෙනවද නැද්ද කියලා හොයාගන්නේ කොහොමද තේරුණාද එතකොට මංගේ ටික යලිත් වතාවක් පුතාලට මතක් කරලා දෙන්නම් කොහොමද සංඛ්‍යාවක් කියන්නේ දීලා තියෙන සංඛ්‍යාවක් දෙකෙන් බෙදෙනවද නැද්ද කියලා හොයාගන්නේ කොහොමද පහෙන් බෙදෙනවද නැද්ද කියලා හොයාගන්නේ කොහොමද 10ෙන් බෙදෙනවද නැද්ද කියලා හොයාගන්නේ කොහොමද කියලා මෙන්න බලන්නකෝ මම පුතාලගේ ඉස්සෙල්ලාම සංඛ්‍යාවක් ගන්නම් 231 මෙන්න මේ සංඛ්‍යාවේ එක ස්ථානීය ඉලක්කම පරීක්ෂා කරනවා එක ස්ථානයේ ඉලක්කම දෙකෙන් බෙදෙන සංඛ්‍යාවක් නම් හරිද මේ කියන සංඛ්‍යාව දෙකෙන් බෙදෙන සංඛ්‍යාවක් නම් අන්න අපි කියනවා මේ සම්පූර්ණ සංඛ්‍යාවම දෙකෙන් බෙදෙනවා කියලා කියනවා එතකොට මේ සංඛ්‍යාවේ එක දෙකෙන් බෙදෙන්නේ නැහැ ඒක නිසා අපි කියනවා මේ සංඛ්‍යාවම දෙකෙන් බෙදෙන්නේ නැහැ එතකොට මගේ දරුවෝ හොඳට මතක තියාගන්න ඕනේ මේ සංඛ්‍යාව බෙදලා බලන්න ඕනිද නැහැ එහෙම කරන්නේ නැහැ අගින් එක ස්ථානයේ තියෙන ලක්කම දෙකෙන් බෙදෙනවා නම් අපි කියන්නේ සංඛ්‍යාවම දෙකෙන් බෙදෙනවා නැත්තම් බෙදෙන්නේ නැහැ ඊට පස්සේ සංඛ්‍යාවක් මේ අපි කතා කරේ කොහොමද දෙකෙන් බෙදෙන විදිය දෙකේ සංඛ්‍යාව පහෙන් බෙදෙනවද කියලා හොයාගන්නේ කොහොමද මේ සංඛ්‍යාවේ මං ගන්නම් 550 කියලා සංඛ්‍යාවක් මේ සංඛ්‍යාවේ අග ඉලක්කම එක්කෝ බිංදුව එක්කෝ පහ වෙන්න ඕන බිංදුව හරි පහ හරි වෙනවා නම් විතරයි අපි කියන්නේ මේ සංඛ්‍යාව පහෙන් බෙදෙනවා කියලා කියන්නේ වෙන කිසිදු සංඛ්‍යාවක් ආවට මේ සංඛ්‍යාව පහෙන් බෙදන්න බැ අපිට එක්ක බිංදුව වෙන්න ඕනේ එක්ක පහ වෙන්න ඕනේ එහෙම වුණොත් තමයි මේ සංඛ්‍යාව අපි පහෙන් බෙදෙනවා කියලා කියන්නේ ඊට පස්සේ සංඛ්‍යාව 10ෙන් බෙදෙනවා නම් මම පුතාලා 150 කියලා මෙන්න මේ වගේ ගම සංඛ්‍යා දෙකෙන් බෙදෙනවද පහෙන් බෙදෙනවද 10ෙන් බෙදෙනවද කියලා හොයාගන්න බෙදීම ලක් කරන්නේ නැතුව අන්න ඒක පුතාලා හොඳට මතකේ තියාගන්න අවශ්‍ය වෙන්නේ මොනවද රයි මම පුතාලගේ නිබන්ධනයේට යනවා පුතාලගේ නිබන්ධනයේ මෙන්න මෙතන පුතර බලන්න ඕනේ පුතර බලා ගන්න මම පුතාලගේ දීලා තියෙන නිබන්ධනයේ මෙන්න මෙතන පුතර බලා ගන්න මෙන්න මේ නිබන්ධනය අපි පුතර බලා ගන්න පුතර හැම කෙනාටම තියෙන වැඩි මෙන්න මේ සර් දීලා කියනවා වාජ්‍යතාවයවත් දෙකීම කියලා එතකොට මේ තියෙන සංඛ්‍යාවත් දෙකෙන් බෙදෙන්නේ නම් එක ස්ථානයේ දැක්කේ සංඛ්‍යාව දෙකෙන් බෙදෙන්න ඕන මොන පුතරගේ මතකයේ ඊට පස්සේ සංඛ්‍යාවක් පහෙන් බෙදෙන්නේ නම් එක ස්ථානයේ දැක්කේ සංඛ්‍යාව බිඳුව හරි පහ හරි වෙන්න ඕන
ඊපස්සෙ සංඛ්‍යාවක් 10න් බෙදෙන්නේ නම් ඒක ස්ථානයෙන් දැක්කේ සංඛ්‍යාව බිඳුව වෙන්න ඕනේ මෙන්න මේ ටික අපි ගිය සතියේදී කතා කළා ඊපස්සේ අපි අද යනවා උනා 6 උදාගේ අභ්‍යාස අංක 6 එතකොට මම හිතන්නේ නිබන්ධනේ හැම කෙනාලංගම තියෙන හින්දා කාටවත් ගැටලුවක් වෙන්නේ නැහැ බොහෝම පිළිවෙලට පන්තියේ වැඩ ටික කරගෙන යන්න පුළුවන් වෙනවා සර ඒකයි පුතාලාගේ ලස්සන නිබන්ධනය හරි ගැස්සලා දීලා තියෙන්නේ ලස්සනට පිළිවෙලට පන්තියේ වැඩ ටික කරගෙන යන්න තේරුණාද right අද අපි මේ පාඩම අවසන් කරලා අලුත් පාඩමට යනවා ඉස්සෙල්ලා දුවාගේ කවුරුත් කලබල වෙන්න ඕනේ අලුත් නිබන්ධනේ ගත්තේ නැහැ කියලා මම පුතාලාගේ ෂෙයාර් ස්ක්‍රීන් දානවා ඒක ගැටලුවක් වෙන්නේ නැහැ හරි ඔන්න මෙතන ලස්සන අභ්‍යාසයක් පුතාලාට හරි ලේසි කාටවත් ගැටලුවක් නැතුව හොඳට කරගෙන යන්න පුළුවන් පහත සඳහන් සංඛ්‍යා අතුරින් දෙකෙන් පහෙන් 10න් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යා වෙන වෙනම තෝරා ලියන්න කියලා කියනවා අන්න එතකොට පුතාලාට මේ සංඛ්‍යා වලින් තෝරන්න ඕනේ දෙකෙන් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යා මොනවද පහෙන් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යා මොනවද ඊට පස්සේ අන්තිමට 10න් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යා මොනවද කියලා තෝරන්න ඕනේ තේරුණාද රයි ඉස්සෙල්ලාම අපි තෝරනවා මෙතන ඊටවල පුතාලාගේ සර් සංඛ්‍යා ටික අපි එක එක අරගෙන බලමු ඒවා කොහොමද දෙකෙන් බෙදලා නැද්ද කියලා පුතාලා ලස්සනට මෙතන ලියලා හදා ගන්න තේරුණාද රයිට් හොඳට බලා ගන්න පුතාලා ඉස්සෙල්ලාම පුතාලාගේ 25 25 දෙකෙන් බෙදෙනවද කොහොමද වාගන්නේ බෙදලා බලනවද නෑ අග ඉලක්කම පහ තියෙන්නේ එහෙනම් මේ සංඛ්‍යාව දෙකෙන් බෙදෙන්නේ නෑ එහෙනම් අපි මෙතෙන්ට ලියනවද එහෙනම් 25 ලියන්නේ නෑ 33 බලනවා 33 දෙකෙන් බෙදෙනවද අග ඉලක්කම 3 තියෙන්නේ එහෙනම් මේ සංඛ්‍යාව දෙකෙන් බෙදෙන්නේත් නෑ 42 අන්න සංඛ්‍යාවක් ආවා එක ස්ථාන ඉලක්කම 2 තියෙන්නේ ඒක නිසා ඒක අපි දෙකෙන් බෙදෙනවා කියලා කියනවා අන්න එහෙනම් මෙතෙන්ට පුතාලා ලියා ගන්නවා කීයද 42 කීයද ලියා ගන්නේ 42 එහෙනම් මෙතෙන්ට ලියා ගන්නවා කීයද 42 එමේ කියනවා ලස්සනට පිළිවෙලට ලියා ගන්න ඕනේ කීයද 42 ඊළඟට 57 එක ස්ථානයේ තියෙන්නේ 7 කියන ඉලක්කම දෙකෙන් බෙදෙන්නේ නැහැ ඒක නිසා ඒක ලියන්නේ නැහැ 64 බලනවා ආ එක ස්ථානයේ තියෙන්නේ 4 දෙකෙන් බෙදෙන ඉලක්කමක් තියෙන්නේ ඒක නිසා අපි කියනවා 64 අපිට දෙකෙන් බෙදන්න පුළුවන් නේ නම් පුතාලා මෙතෙන්ට කියන 64 ලියා ගන්න ඊළඟට පුතාලාගේ 69 කියන සංඛ්‍යාව එක ස්ථානයේ තියෙන්නේ 9 එහෙනම් 9 දෙකෙන් බෙදෙන්නේ නැහැ ඒක නිසා 69 ලියන්නේ නැහැ ඊළඟ පුතාලාගේ 126 ගන්නවා එහෙනම් 6 කියලා කියන්නේ දෙකෙන් බෙදෙන සංඛ්‍යාවක් ඒක නිසා අපි 6 126 කියන සංඛ්‍යාව මෙතන ලියන්න ඕනේ ඊළඟ පුතාලාගේ 135 ගන්නවා එහෙනම් 135 කියන සංඛ්‍යාවේ අග ඉලක්කම තියෙන්නේ 5 5 කියන සංඛ්‍යාව දෙකෙන් බෙදෙන්නේ නැහැ ඒක නිසා 135 ලියන්න බැහැ ඒක ලස්සනට ටික ඉස්සරහට කරන අමුදේ right 148 බලනවා එහෙනම් 8 කියන සංඛ්‍යාව දෙකෙන් බෙදෙනවා ඒක හින්දා මේ සංඛ්‍යාවම දෙකෙන් බෙදෙනවා අන්න අපි මෙතෙන්ට 148 ලියනවා ඊට පස්සේ 250 පුතාගේ 250 අග තියෙන්නේ බිඳුව හොඳට මතක තියාගන්න එතකොට බිඳුව තියෙනවා නම් මේ සංඛ්‍යාව දෙකෙන් බෙදන්න පුළුවන් ඒක හින්දා අපි මෙතෙන්ට 250 කියන ඉලක්කම ලියනවා 250 කියන ඉලක්කම ලියනවා 331 බලනවා 331 එක ස්ථානයේ තියෙන්නේ 1 එක කියන ඉලක්කම දෙකෙන් බෙදෙන්නේ නැහැ ඒක නිසා 331 ලියන්නේ නැහැ 1457 අග තියෙන්නේ 7 දෙකෙන් බෙදෙන්නේ නැහැ ඒක නිසා ඒක ලියන්නේ නැහැ 3263 අග ඉලක්කම තියෙන්නේ 3 දෙකෙන් බෙදෙන්නේ නැහැ ඒක නිසා ඒක ලියන්නේ නැහැ 4584 අග ඉලක්කම තියෙන්නේ 4 දෙකෙන් බෙදෙනවා අන්න එහෙනම් අන්න ඒක අපි ලියන්න ඕනේ 4584 2669 9 තියෙන්නේ ඒක නිසා මේක බෙදෙන්නේ නැහැ දෙකෙන් 3150 පුතා අනිවාර්යෙන් දන්නවා අග ඉලක්කම බිඳුව නම් ලියන්න ඕනේ එහෙනම් 3150 මෙතන ලියන්නත් ඕනේ ඊළඟට 105 105 කියන ඉලක්කමේ අග තියෙන්නේ 5 එහෙනම් ඒක දෙකෙන් බෙදෙන්නේ නැහැ ඒක ලියන්නේ නැහැ 212 කියන සංඛ්‍යාව ගන්නවා 212 කියන සංඛ්‍යාවේ අග තියෙන්නේ 2 එහෙනම් මේ සංඛ්‍යාව දෙකෙන් බෙදෙනවා ඒ නිසා 212ත් මෙතෙන්ට ගන්න ඕනේ ඊළඟට 310 පුතාලා දන්නවා අග තියෙන්නේ බිඳුව ඒක නිසා ඒකත් අපිට මෙතෙන්ට ගන්න පුළුවන් 256 කියන සංඛ්‍යාවේ අග තියෙන්නේ 6 ඒක නිසා 256ත් මෙතෙන්ට ගන්න පුළුවන් 125 ගන්න බෑ අග ඉලක්කම 5 දෙකෙන් බෙදෙන්නේ නැහැ 375 බලනවා අග ඉලක්කම 5 එහෙනම් දෙකෙන් බෙදෙන්නේ නැහැ ඒක ගන්නෙත් නැහැ
හාසිය විස්ස අගිලක්කම බින්දුව එනම් මෙතෙන්ට ගන්න පුළුවන් දෙකෙන් බෙදෙනවා. 860 860 කියන සංඛ්‍යාවේ බින්දුව තියෙන්නේ. ඒක නිසා 860 කියන සංඛ්‍යාව මෙතෙන්ට ගන්න පුළුවන්. 1336 බලනවා. එනම් අගිලක්කම තියෙන්නේ 6. 6 කියලා කියන්නේ දෙකෙන් බෙදෙන සංඛ්‍යාවක්. ඒක නිසා මෙතෙන්ට පුතාලා 1236 කියන ඉලක්කම ගන්නවා. ඊළඟට 3245 කියන සංඛ්‍යාවේ අග තියෙන්නේ 5 ඉලක්කම. එනම් 5 කියලා කියන්නේ දෙකෙන් බෙදෙන සංඛ්‍යාවක් නෙවෙයි දරුවනේ. ඒක නිසා ඒක ගන්නෙ නෑ. 5180 අග ඉලක්කම බිඳුව. එනම් බිඳුවේ නේවා දෙකෙන් බෙදෙනවා. අන්න එනම් අපි ඒක මෙතෙන්ට ගන්න. 1800 තියෙන බිඳුව දෙකෙන් බෙදෙනවා. ඒකත් අපි ගන්න. 263 කියන සංඛ්‍යාවේ අග ඉලක්කම තියෙන්නේ 3. ඒක ගන්නේ නෑ. 3 දෙකෙන් බෙදෙන්නේ නැති හින්දා. 5200 කියන සංඛ්‍යාවේ අග තියෙන්නේ බිඳුව. ඒ නිසා 5200ක් මෙතෙන්ට ගන්න. ඊට පස්සේ 6300 කියනවා. 6300 අග තියෙන්නේ බිඳුව. ඒ නිසා ඒකත් අපි මෙතෙන්ට ගන්නවා. ඔන්නෝයි කිව්ව සංඛ්‍යාව අපි කියන්නේ දෙකෙන් බෙදෙනවා කියලා. ඒ නිසා සර්වෝ කිව්ව සංඛ්‍යා ටික ඔක්කොම පුතාල දෙකෙන් බෙදෙන කොටට දාගන්න ඕනේ. ඊළඟ පහෙන් ඉදින් නැතුව බෙදෙන ඒවා. ආ හොඳට බලාගමු පහෙන් ඉදින් නැතුව බෙදෙන ඒවා. එතකොට පුතාල හොයාගන්නේ පහෙන් ඉදින් නැතුව බෙදෙනවා නම් අග ඉලක්කම එක්කෝ බිඳුව වෙන්න ඕනේ, එක්කෝ පහ වෙන්න ඕනේ. එක්කෝ බිඳුව වෙන්න ඕනේ, එක්කෝ පහ වෙන්න ඕනේ. අපි බලමු අග ඉලක්කම බිඳුව හෝ පහ වෙන ඒවා ඔක්කොම පහෙන් ඉදින් නැතුව බෙදෙන කොට අපි දාන්න ඕනේ. බලමු මෙන්න මේ ටික හොඳට බලාගන්න. පුතාල වෙන්නේ 25 කියන සංඛ්‍යාව ගන්න පුළුවන්. ඇයි අග ඉලක්කම තියෙන්නේ කීයද? 5. 33 බෑ, 42 බෑ, 57 බෑ, 64 බෑ, 69 බෑ, 126 බෑ. හැබැයි 135 පුළුවන්. අග ඉලක්කම තියෙන්නේ කීයද? 5. ඒ නිසා ඒක ගන්න පුළුවන්. 148 බෑ. ඒ වුණාට 250 පුළුවන් ගන්න. 250 ගැටුවක් වෙන්නේ නැහැ. 331 1450 බෑ, 3263 බෑ, 4584 බෑ, 2699 බෑ. 3150 ගන්න පුළුවන්. එතකොට ඔයාලට ප්‍රශ්නයක් එයි මෙහෙම. සර් ඒවා දෙකින් උත් බෙදෙනවානේ. ඔව් දෙකින් බෙදෙන ඒවා දෙතෙන් යන්න පුළුවන්. ගැටලුවක් නැහැ. යම සංඛ්‍යාව පුතාලගේ ඔය දැන් තුනේම ලියාවෙ කියවෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. තේරුණාද? 105 අන්න පුතාලට ගන්න පුළුවන් ගැටලුවක් වෙන්නේ නැහැ අග ඉලක්කම 5 නිසා. 212 බෑ. 310 ගන්න පුළුවන් ගැටලුවක් වෙන්නේ නැහැ. ඊළඟ 256 බෑ. ඒ වුණාට 125 පුළුවන් ගන්න ගැටලුවක් නැහැ. 275 අන්න ගන්න පුළුවන් ගැටුවක් වෙන්නේ නැහැ. ඊළඟ පුතාලගේ 420 420 ගන්න පුළුවන් ගැටුවක් වෙන්නේ නැහැ. 860 බලනවා. 860 ගන්න පුළුවන් ගැටුවක් වෙන්නේ නැහැ. අග තියෙන්නේ බිඳුව. 1236 ගන්න බැ. අග තියෙන්නේ 6 නිසා. 3245 කියන සංඛ්‍යාවේ අග තියෙන්නේ 5. ඒක නිසා ඒක ගන්න පුළුවන්. 5180 අග තියෙන්නේ බිඳුව. ඒක නිසා ඒක ගන්න පුළුවන්. 1800 අග තියෙන්නේ බිඳුව. ඒකත් ගන්න පුළුවන්. ඊට පස්සේ පුතාලගේ 283 ගන්න බෑ. 5200 අග තියෙන්නේ බිඳුව. ඒකත් ගන්න පුළුවන්. 6300 අග තියෙන්නේ බිඳුව. ඒකත් ගන්න පුළුවන්. ඔන්න සරෝ කොම රවුම් කරලා තියෙන්නේ මොනවද? පහින් ඉදිරිය නැතුව බෙදෙන සංඛ්‍යා. පහින් ඉදිරිය නැතුව බෙදෙන සංඛ්‍යා. තව තව පුතාලට කියන්න ලියාගන්න බැරි මේ බැරි මේ කෙනෙක් ඉන්නවනම් 25 135 250 3150 105 310 125 375 420 860 3245 5180 1800 5200 5300 තේරුණාද? right. ඔන්න පුතාලට ඔය වගේ ඕන සංඛ්‍යාවක් හොයාගන්න පුළුවන්. සරුවේ කිව්ව විදිහට යතුවක් වෙන්නේ නැද්ද? තේරුණාද? right. ඊළඟට මගේ දරුවනේ මම යනවා පුතාලගේ 10න් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යාව හොයන්න මොනවද කියලා. එතකොට පුතාල දන්නවා 10න් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යාවල අග ඉලක්කම කීයද වෙන්න ඕනේ? බිඳුව වෙන්න ඕනේ. එතකොට ඒක නම් ලේසියි හොයාගන්න. උතනින් අග ඉලක්කම බිඳුව වෙන සංඛ්‍යාව ඔක්කොම මොනවද කියලා හොයාගන්නවා. බලමු අග ඉලක්කම බිඳුව වෙන සංඛ්‍යාව. මේ පීඩියේ බලාගෙන යන හොඳට ආ මෙන්න මේක තියෙනවා. අලෙන් අගිලක්කම් බිඳුවක් වෙනවා මෙන්න මෙතන පුතාලි කීයද 250. හොඳ අභ්‍යාසයක් නේද? හොඳට පුළුවන් මේ සංඛ්‍යාව බෙදන්න හොයාගන්න. ඊළඟට මේක බෑ. මෙන්න මේක පුතාලගේ පුළුවන් 3150 අග තියෙන්නේ කීයද? බිඳු. 310 අග තියෙන්නේ බිඳු. ඒක නිසා ඒකත් ගන්න පුළුවන්. ඊට පස්සේ පුතාලගේ 420 අග තියෙන්නේ බිඳුව. ඒකත් ගන්න පුළුවන්. 860 අග තියෙන්නේ බිඳුව. ඒකත් ගන්න පුළුවන්. ඊට පස්සේ පුතාලගේ 5180 අග තියෙන්නේ බිඳුව. ඒකත් ගන්න පුළුවන්. 1800 අග තියෙන්නේ බිඳුව. ඒකත් ගන්න පුළුවන්.
පන්දස් දෙසයේ අග තියන්නේ විදුව එකක් ගන්න පුළුවන් හයිදස් තුන්සි අග තියන්නේ විදුව එකක් ගන්න පුළුවන් ඔන්නෝ සංඛ්‍යාටි අපිට සරව් කරලා තියෙන ඔක්කොම අපි කියන්නේ 10 බෙදෙන සංඛ්‍යා. ඒ නිසා ගැටලුවක් වෙන්න බැහැ මුලින්ම හොඳටම අපි ලියා ගන්න. ඔය තියෙන හැම සංඛ්‍යාවක්ම අපි කියන්නේ 10 බෙදෙන සංඛ්‍යා. ඔන්න පුතලාගේ තුන්සි අභ්‍යාසයක් අවසන් කරලා මම හිතන්නේ පුතලා ලොකු දෙයක් අහන්න වුණා. සර් හැමෙහෙම උත්තර දෙවවා අවුතරක් ගන්න බැහැ. තව 10 බෙදෙන සංඛ්‍යාට උත්තර බලන්න 250 ගන්න පුළුවන්. 3150 ගන්න පුළුවන්. 310 ගන්න පුළුවන්. 420 ගන්න පුළුවන්. 860 ගන්න පුළුවන්. 5180 ගන්න පුළුවන්. 1800 ගන්න පුළුවන්. 5200 ගන්න පුළුවන්. 6300 ගන්න පුළුවන්. ඔන්න ඔය ඕන සංඛ්‍යාවක් අපි කියන්නේ 10 බෙදෙන සංඛ්‍යාව. එහෙමද? නැහැ. ඊළඟ ක්‍රියාකාරකම උදාර ගොඩාක් ආසාවෙන් කරයි. එහෙමද? නැහැ. ආසාවෙන් කරන්න පුළුවන් ලස්සන ක්‍රියාකාරකම. හොඳට බලාගන්නනේ. ආ. මෙන්න ලස්සන ක්‍රියාකාරකම තියෙන. එහෙමද? නැහැ. හොඳට බලන්න කියවලා මොකද කරන්න කියන හැබැයි පුතේ මේක නම් කරන්න වෙන්නේ නිබන්ධනයේ තියෙන අයට විතරයි. අනිත් අයට මේක කරන්න අමාරුයි. නිබන්ධනයේ තියෙන අයට තමයි මේක කරන්න පුළුවන්. අනිත් අය ලුක් වෙන්න එපා. නිබන්ධනය ගත්තාම දැන් බලා ඉඳලා ලස්සනට කැරිගෙන යන්න. හොඳට බලන්න. පිළිවෙලට සර දාලා තියෙන ලස්සන ක්‍රියාකාරකම් හොඳයි. පහත සඳහන් සංඛ්‍යා තුරින් දෙකෙන් බෙදෙන සංඛ්‍යා. දෙකෙන් බෙදෙන සංඛ්‍යා ආරෝහණ පිළිවෙලට ආරෝහණ කියලා කියන්නේ කුඩා එකේ ඉඳලා විශාල එකට පිළිවෙලට යා කර කුඩාත මහා විශාලම සංඛ්‍යාව යා කරන්න කියලා කියන්නේ. එතකොට අන්න එහෙම කළාට පස්සේ ගන්නවද? ලස්සන රූපයක් උතන මතු වෙනවා. ලස්සන චිත්‍රයක් උතලයි උතන මතු වෙනවා. අන්නේ චිත්‍රය අපි මොකද්ද කියලා බලමු. අනිම කරන්න ඕනේ සරින්නමනේ උදව් කරන්න. එතකොට දෙකෙන් බෙදෙන සංඛ්‍යා ටික තමයි යා කරගන්න ඕනේ කොහොමද? කුඩා එකේ ඉඳලා විශාල එකට. අන්නේ කුඩාල මුද්‍ර මතක තියා ගන්න ඕනේ. පුතාලා යා කරනකොට නිකම්ම ඕන වටේ පාවට එහෙම යා කරන්නේ නැහැ. අඩි රූල තියලා බොහොම පිළිවෙලට සරි මෙන්න මේ තිත පේනව නේද පුතාලට? මෙන්න මේ තිතේ ඉඳලා මේ තිත තමයි යා කරන්න ඕනේ. ඔන්න සරි යා කරනවා හොඳට බලාගෙන ඉස්සෙල්ලාම මේකේ තියෙන අඩුම දෙකෙන් බෙදෙන සංඛ්‍යාව දෙක යනවා අපිට හම්බ වෙන්නේ කියලා හතර. සරි නම් ඇදවි පුතාලා ගැදෙන්න බැහැ. ඔන්න යා කළා දෙකේ ඉඳලා හතර. හරිද? right. අඩි රූල තියලා යා කරන්න. දෙකේ ඉඳලා හතර. ඊළඟට ආයේ 4න් පස්සේ අපිට හම්බ වෙන්නේ කියලා 6නේ 6ට යා කරනකොට මේ ටික අපිට කපාගෙන ගියාට කමක් නැහැ. අපි යා කරන්නේ 6ට. එහෙනම් පුතාලගේ මෙතන ඉඳලා ඔන්නෝම ලස්සනට පුතාලා 6ට යා කර ගන්නවා. ඔන්නෝම ලස්සනට 6ට යා කර ගන්න. ඔන්න 6ට යා කර ගන්න. 2 ඉඳලා 4ට ගියා. 4 ඉඳලා 6ට ගියා. ආසයි නේද? ලස්සන ක්‍රියාකාරකම්. හොඳට කරන්න පුළුවන්. ඊළඟට 6 ඉඳලා අපි යන්නේ කීයටද 8ට ඔන්න පුතාලගේ 8ට ගියා 8ට ගියා 8 ඉඳලා ඉඳලා හම්බ වෙන අපිට 10 ඔන්න 10ට ගියා මේ තියෙන්නේ 10 10 ඉඳලා අපි ආ යන්න ඕනේ කීයටද 12ට ඔන්න 12ට ගියා චුට්ටක් ඉන්න සර්ගේ චුට්ටක් ඇද වෙනවා සර් මවුස් එකෙන් අදින්නේ බැහැ නේද පුතාලගේ ලස්සනටම ඉන්න පුළුවන් ඈ 12 12 ඉඳලා පුතාලට යන්න වෙන්නේ 12 ලඟ හම්බ වෙන්නේ 14 ඔන්න 14ට ගියා. ඔයාලගේ ලස්සනට යන්න ඕන ඔයාලගේ කැඩ වෙන්න බෑ. 14ට ගියා. 14න් පස්සේ අපිට හම්බ වෙන්නේ කීයද 16. 16 තියෙන පුතාලගේ වෙන්න මෙතන 16ට ගියා වුණා. 16ට ගියා. 16ට ගියා. මෙතනລະ මෙන්න මෙහෙම 16ට ගියා. 16න් පස්සේ දෙකේ ගුණාකාර ඉවර වෙනවා. ආයෙත් මුල් එකටම යනවා මෙන්න මේකට ගිය බලන්න ලස්සනට මොකද ගේක රූපයක් මතු වුණානේ ලස්සනට පුතාලගේ ගේක රූපයක් මතු වුණා ඔන්න වගේ අපිට ওই දෙකේ ගුණාකාර වලින් කුංචි ක්‍රියාකාරකම් හස්සේ රෝ දැන් ඉතින් පුතාලට ලස්සනට ඔය ගියා කරගෙන ගියාට පස්සේ ඔන්න වගේ ලස්සන ගේක රූපයක් මතු කරගන්න පුළුවන් හැබැයි මේ යා කරන්නේ මොනවද දෙකේ ගුණාකාර කතාව පැහැදිලිද ඔන්න ලස්සන වැඩ පැහැදිලිද? right. ඒක ඔන්න ඔය වගේ අපිට ගුණාකාර වෙන ලස්සන ක්‍රියාකාරකම් කරන්න පුළුවන් පුතේ. එහෙමද? right. හරි. ඊළඟ එක හොඳට අහගන්න ඕනේ පුතාල විදිද්දි කරන්න. එහෙමද? ඊළඟ එක විදිද්දි කරන්නේ හොඳට අහගන්න ඕනේ කොහොමද කරන්නේ කියලා. කලබල වෙලා කරන්න යන්නේ නැහැ. සර් කියලා දෙන විදිහටම කරන්න ඕනේ. එහෙමද? මේකෙත් අර වගේ අපි අකුරක් මතු වෙනවා ඉංග්‍රීසි අකුරක්. ඒ අකුර මතු වෙන්නේ හොඳට බලා ගන්න ඕනේ සර් කියන විදිහටම කළොත් විතරයි. එහෙනම් ආද මේක මෙහෙමයි කරන්න ඕනේ හොඳට බලා ගන්න.
දෙකෙන් පහෙන් දහයෙන් ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යා වෙන වෙනම තෝරා වර්ණ තුනකින් වර්ණ ගන්වන්න කියලා කියනවා හොඳට අහගන්න ඔයාලට ඕන ඕන විදිහට පාඩ කරන්න බෑ සර් කියලා දෙන විදිහට පාඩ කරන්න ඕනේ ඉස්සෙල්ලාම පාඩ කරන්නේ මොකද අහගන්න ඕනේ ඉස්සෙල්ලාම පාඩ කරන්නේ 10න් බෙදෙන සංඛ්‍යා ඉස්සෙල්ලාම පාඩ කරන්නේ 10න් බෙදෙන සංඛ්‍යා 10න් බෙදෙන සංඛ්‍යා පාඩ කරන්නේ මොන පාඩින්ද කහ පාඩින් තමයි පාඩ කරන්න ඕනේ 10න් බෙදෙන සංඛ්‍යා පාඩ කරන්නේ මොන පාඩින්ද කහ පාඩි එතකොට කහ පාඩ පැස්ටල් හරියන්නේ පාඩ පැන්සල් ගන්න ඕනේ පාඩ පැන්සල් අරගෙන මුදාලා 10න් බෙදෙන සංඛ්‍යාට ඉස්සෙල්ලාම කහ පාඩින් පාඩ කරගෙන යනවා ඉස්සෙල්ලා 10න් බෙදෙන පාඩ කරන්න ඕනේ ඊළඟට මුදාලා පහෙන් බෙදෙනේවා නිල් පාඩින් පාඩ කරන්න ඕනේ පහෙන් බෙදෙන සංඛ්‍යාට ඔක්කොම නිල් පාඩින් පාඩ කරන්න ඕනේ ඉස්සෙල්ලා 10න් බෙදෙනවා පාඩ කරලා ඉන්න ඕනේ ඊළඟට තමයි පහෙන් බෙදෙනවා පාඩ කරන්නේ අන්තිමට මුදාලා පාඩ කරනවා දෙකෙන් බෙදෙනේවා මොන පාඩින්ද රතු පාටි ඔන්න පාට පැන්සල් වලින් ලස්සනට කරන්න පුළුවන් වැඩක් දැන් මෙහෙමයි පාට පැන්සල් අරගෙන මේකේ ඉලක්කෝ පේන්නේ නැති වෙන්නේ කොහොමද එහෙම පාට තවරන්නේ නැහැ ලාවට ලස්සනට පිළිවෙලට පුතාලට පුළුවන් මේ පොඩුව පිළිෙන්න ලස්සනට ගන්න පාට පැන්සල් ගන්න විදිහ පුතාලා දන්නවනේ පාට පැන්සල් අරන් හවසෝර කිව්වා ගන්න කියලා නේද කොහොම එහෙම ගන්නේ නැහැ ලාවට ලස්සනට පුතාලා මේ පොඩුව පිළිෙන්න ගාගෙන යනවා හැබැයි දරුවනේ මතක තියාගන්න ඕනේ ඉස්සෙල්ලාම ගන්න ඕන පාටද කහ පාට තමයි ඉස්සෙල්ලා ගන්න ඕනේ නැත්තම් ඔය අකුරු ලස්සනට එන්නේ නැහැ ඉස්සෙල්ලා 10 බෙදෙන සංඛ්‍යා ඊළඟට පහෙන් බෙදෙන සංඛ්‍යා ඊළඟට දෙකෙන් බෙදෙන සංඛ්‍යා තමයි ගාලා හදා ගන්න ඕනේ ඔන්න ඔය විදිහට පුතාලා කරලා ඊට පස්සේ උදේ ලස්සන ක්‍රියාකාරකමක් ඔයාලට හැදෙනවා ඒ කියන්නේ ලස්සන අකුරක් ඉංග්‍රීසි අකුරක් පුතාලා මතු කරගන්න පුළුවන් වේ තේරුණාද අපි බලමු මට WhatsApp දාන්න මට WhatsApp දාන්න කවුද හොඳම කරේ කියලා බලන්න WhatsApp දාන්න කරපු ලස්සන එතකොට පාර පැන්සල් වෙන වෙනම ගන්න බැහැ සර් කිව්ව තුන විතරක් පුතාලගේ අරගෙන ලස්සනට මේ වැඩේ කරගෙන යන්න තියෙනවාද එතකොට ඔන්න පුතාලගේ උත්තරේ සාධක ගුණාකාර කියන පාඩම අවසාන වේ සාධක ගුණාකාර කියන පාඩම අවසාන වේ මම දැන් පුතාලට පුංචි අවස්ථාවක් දෙන්නම් පුතාලට මොන හරි ගැටලුවක් අමාරුතාවක් තියෙනවා නම් අහන්න අර ඉස්සර දරුව දෙනෙක් ඇහුවා ගැටලු දෙකක් ඒ දෙක ආයෙ අහන්න එපා මගේ මම කටේ එක WhatsApp දාන්න පුතාලයේ තියෙන තැනම ෆොටෝ එකක් ගන්න සර් දාන්න සර් පුතාලට උත්තර කියලා දෙන්නම් කොහොමද හදාගන්නේ කියලා තව මොන හරි පුතාලට ගැටලුවක් තියෙනවා නම් දැන් අහන්න පුළුවන් මේ ක්‍රියාකාරකමේදී මොන හරි පුතාලට ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන් එහෙමමද රයිට් බලන්න මොන හරි පුතාලට ප්‍රශ්නයක් තියෙනවද කියලා ඕන ප්‍රශ්නයක් තියෙන එකක් අහන්න සර් මට මල් ලියුණා සර් මට කරන්න කියපක මේ අහගන්න බැරි වුණා සර් ආ අතුර බලන්න ආයි කියන්න අතුර බලාගන්න සර් කිව්වු කරන්නේ මෙන්න මේක කිව්වේ මෙන්න මේ ක්‍රියාකාරකම ඉස්සෙල්ලා 10න් බෙදෙන ඒවා ඔක්කොම නිල් පාටි කහ පාටි ගන්න 10න් බෙදෙන සංඛ්‍යා ටික 10න් බෙදෙන සංඛ්‍යා ටික ඔක්කොම කහ පාටි ගන්න පටන් ගන්න සර් අර ඒ කියන තලේ රූප කියන පාඩම නේද? ඔව් අදික පටන් ගන්න අපුතේ. අදික පටන් ගන්න නෑ. සර් මම print කරගත්තේ නෑ. ආ print කරගත්තේ නැත්නම් අදර්ස් කියන්නේ. සර් අර දෙවනි ප්‍රශ්න කියන්නකො මට කරන් ගියා ඒක හින්දා බැරි වුණා. ආ ඔව් සර් මේකේ දෙවනි ප්‍රශ්න පුතාලගේ දාලා තියෙන්නේ දෙකෙන් බෙදෙන සංඛ්‍යා ආරෝහණය කරන්න කියලා කියන්නේ. සර් බලයෙන් chat එකයි දෙවෙනි chat එකයි පෙන්වන්නේ සර් 10න් මෙතනවා නිල් තව තියෙනවද සර් කියන්නුද 10න් මෙතනවා නිල් තව තියෙනවද සර් 10න් මෙතනවා ඔක්කොම දා කහ පාටින් ගන්න ඕනේ එතකොට 10න් බෙදපුවා ආයෙම පහින් බෙදුවාට එකපාර පාඩ කරලාම සාය පාඩ කරන්නේ නැහැ සර් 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 10 බෙදිනේවා ඉස්සෙල්ලාම කහ පාට ඉස්සෙල්ලාම පාඩ කරන්න ඕනේ දෙකෙන් බෙදෙනේවල එතකොට 10 බෙදෙනවා පාඩ කරගන්න ඕනේ ඉස්සෙල්ලාම පාඩ කරන්න ඕනේ දෙකෙන් බෙදෙන සංඛ්‍යා එතකොට සර් මොකද කරන්නේ දෙකම ගන්නවද
දැන් ඉස්සෙල්ලාම 10න් බෙදෙන සංඛ්‍යාව පුතලා කහ පාටින් ගාගෙන යන්න. ඒතර 10න් බෙදෙන හැම සංඛ්‍යාවක්ම පහිනුත් බෙදෙනමනේ ඒ වුණාට එක කොටුවේ පාට දෙකක් පුතලා ගන්නෑ. එක කොටුවේ ගාන්නේ පුතලා 10න් බෙදේවා බෙදෙන ඒවාට ඉවර කළාම සිය ඉවරයි. ඊට පස්සේ පුතලා 5න් බෙදෙන ඒවා ඔක්කොම නිල් පාටින් යනවා. ආයේ 5න් බෙදෙන ඒවා නිල් පාටින් ගාලා ඒක ඉවර කරනවා. ඊට පස්සේ 2න් බෙදෙන ඒවා ඔක්කොම රතු පාටින් ගන්නවා. මෙහෙම කළොත් වරදිනවා. ඉස්සෙල්ලා 2න් බෙදෙන ඒවා රතු පාටින් ගාගෙන ගිහිල්ලා ඊළඟට 5න් බෙදෙන ඒවා ගාලා අන්තිමට 10න් බෙදෙන ඒවා කහ පාටින් ගාන එකත් වරදිනවා. ඒක නිසා ඉස්සෙල්ලා ගාන්න ඕනේ කහ පාට ඒවා. ඊළඟට ගාන්න ඕනේ නිල් පාට ඒවා. ඊළඟට ගාන්න ඕනේ මොකද්ද? රතු පාට ඒවා. අන්න එහෙම ගාලා ලස්සනට සර්ට් එකේ ෆොටෝ එකක් අරගෙන WhatsApp දාන්න. මම බලනවා හොඳටම ගාලා තියෙන්නේ කවුද කියලා. ලස්සනට මේක පාට පැන්සල් අරගෙන ආසුවේ කිව්වනේ ගාන එක ඔහොම අද කරලා ඉලක්කම් පේන්නේ නැති වෙන්නේ එහෙම ගාන්නේ. ලාවට ලස්සනට පිටියක් නැති වෙන්න පිළිවෙලට ලස්සන පුතලා ගාලා හදා ගන්න ඕනේ. තේරුණාද? අන්නේ විදිහට බලමු ලස්සනට මේ වැඩේ කරන්නේ කවුද කියලා. දැක්සේ ගණන් පන්තිව දරුවෝ ලස්සනට කරලා ඉවර තිබුණා. එතකොට පුතලාත් මේ විදිහට ලස්සනට පිළිවෙලට කරලා එවන්න ඕනේ. තේරුණාද? රයිට්. ඔන්න ඔතනින් අපි ওই පාඩම පුතලාගේ අවසාන කරනවා. මම හිතන්නේ හැම කෙනෙකුටම තේරෙන්නේ නැති, හොඳට අවබෝධ වෙන්නේ නැති සති කීපයක් ගියා. පාඩම් තුනක් තිබුණා. භාග තේරීම හා භාග තේරීම සාධකා ගුණාකාර කියලා. පාඩම් තුනම ඔන්න පුතලාගේ අවසාන කළා. අමාරුයි කියලා කියපු ගොඩාක් යාළුවෝ සර කමෙන්ට්ස් දාලා තිබුණා. සර පාඩම හොඳට තේරුණා කියලා. මම ලොකු සතුටක් ලැබුවා පුතේ. මෙන්න ඊළඟ පාඩම. හොඳයි. හොඳට බලා ගන්න පුතා ඈ. ඒකත් පුතලට අමාරුයි කියලා කිව්ව පාඩමක් වුණා සර්. කොහොම පිළිවෙලට හරි ගස්සලා තියෙනවා. අපි බලමු කොහොම පිළිවෙල මේ වැඩේ කර ගන්න පුළුවන්ද කියලා. තේරුණාද රයිට්? ලස්සන කතාවක් මුලින් දාලා තියෙනවා. හැබැයි පුතලගේ නිබන්ධනේ කතාව නෑ. සර් චුට්ටක් ඉස්සලා කතාව කියලා ඉන්නා. ඈ කාලකින් කතාවක් ඇහුවෙත් නෑනේ නේද? රයිට්. මෙන්න බලන්නකෝ. කතාවේ නම තමයි විරූපීමව. විරූපී කියලා කියන්නේ මොකද්ද? විරූපී කියලා කියන්නේ අපි කියන්නේ අවලස්සන කියලා කියන්නේ. අවලස්සන කියන එක තමයි විරූපී කියලා කියන්නේ. මෙන්න බලන්නකෝ. එක්තරා මවක් තම පුතාට ආදරෙන් මවක් තම පුතාව ආදරෙන් එක බලාගත්තා. දිනක් ඇයි එළියේ සිටන මොහොතක එයගේ නිවස ගිනි ගන්නවා එදු. එතකොට පුතෙක් කියලා ආදරෙන් යා බලාගත්තලු වහලා වගේම ඊට පස්සේ දවස් කියාගේ ඒ ගිනි ගත්තා. නිවස තුල සිටි තම දරුවා බේරා ගන්නට ගෙට ගිය ඇය තම දරුවා බේරා ගත්තත් ඇගේ කොණ්ඩේ ගිනි ඇවිලුණා. ආ දරුවා බේරා ගත්තා. අම්මගේ කොණ්ඩේ ගිනි ගත්තා. ඇයගේ ජීවිතයේ බේරුන් නමුත් ඔළුව සෑමතරම් පිලිස්සි විරූපී වුණා. ආ ඉන්නට අම්මාව දකින්නන්නේ දැන් පුතාගේ පාස්කු ප්‍රහාරයට අහු වුණ නැත්නම් ඒ පාස්කු ප්‍රහාරයට ගොදුරු වුණ ඇයගේ රූපේම ජීවිතේ පෙන්වන්නේ නේද? බලන්න කොහේද? පිච්චිලා නේද? එහෙම කියනවන්නේ නේද? ඒ වගේ වුණා. කාලය සමයගේ පුතා ලොකු වී හොඳ පෝෂිතෙක් බවට පත් වුණා. එතකොට කුංචි පුතා ටික ටික ලොකු වෙලා හොඳ සල්විතර මිනිස්සෙක් බවට පත් වුණා. ඊට පස්සේ පුතාට කියනවා ඌ තම විරූපී මව ගැන ලැජ්ජා වන්න පටන් ගත්තා. ආ ඔන්න බලන්න කොහොම අරක පුතෙක් නේද? ඈ අම්මා කියන අම්මා දැන් විරූපී වෙලා ඉන්නේ. අම්මා ගැන යා ලැජ්ජාවෙන් හිතන්න ගත්තා. ඊට පස්සේ කියනවා ඌ තමාට මවක් නැති ලෙස ලෝකෙ කියන ගත්තා. එයා දැන් අම්මා කැත වෙලා ඉන්නේ. ඒකින් බැ කියනවා මට අම්මා කෙනෙක් නැහැ කියලා. අරක දරුවේ.
ඊට පස්සේ පුතා මිනිස්ස තමාගෙන පවසන බව මවට අසන්න ලැබුණා. අම්මට කොහොමරි දෙති පුතා මෙහෙම කියනවා කියලා අහන්න ලැබුණා. ඊට පස්සේ කියනවා දැඩි ලෙස කලකිරුණු මව තම පුතා මුණ ගැසෙන නගරයට යන්න පිටත් වුණා. ආ දැන් මේ විතර පුතා කියනවා කියලා අම්මට අරචුණාට පස්සේ පුතාව හම්බ වෙන්න අම්මට අවුලට යන්න ගත්තා. අතරමඟදී ඇය නිරන්තරව ලක්ව නිය ගියා. ආ මොකද වෙන්නේ? යනකොට ඇක්සිඩන්ට් එකක් වෙලා වුණා අම්මා නැති වෙනවා. එම පුතේ අසුර පුතා දැඩි ලෙස අතුරුණා අන්න දැන් පුතාට හිතුණා ඇත්තට පුතා හිතුව අම්ම කෙනෙක් නැහැ කියලා නේද? ඒතර පුතාට මොකද වෙන්නේ දැන් ලොකු සතුටක් ඇති වුණා මොකද අම්මා මරණයට පත් වුණා කියලා කිව්වට පස්සේ හකටද වෙන්නේ? ඔහු හා ගමට ගියා. ආ ඔන්න එතකොට ආයේ පුතා මොකද ටවුන් එකේ ඉඳලා ගමට ආවා. යන විට මරණ කටයුතු අවසන්ව තිබුණා. මොකද වෙලා තියෙන්නේ? ආ අවසන් කටයුතු ඔක්කොම සිද්ධ වෙලා ඉවරයි. ඒ කියන්නේ අම්මා කොහොමද දානිය කරලා ඒ ඔක්කොම එක කරලා ඉවර වෙලා තිබුණා. ඔහු මවගේ කාමරයට ගියා. ආ දැන් පුතාට චුට්ටක් දුකේ වගේ හිතෙන්නේ නැති නේද? එයා මොකද කරන්නේ? අම්මගේ කාමරයට යනවා. ඔහු එයිදී මවගේ දිනපොත දුටුවා. ආ මොකද වෙන්නේ? අම්මගේ දිනපොත ඩයරිය නේද? ඩයරිය දකිනවා. ඊට පස්සේ පොතේ ලියලා තිබුණ දේ පුතා බලන්න කොච්චර පුදුමයටපත් වුණාද කියලා. මේ මවිත වුණා කියලා කියනවා. පොත පෙරලා බලනකොට එක දැනක මෙහෙම ලියලා තිබුණා. බලන්න ලියලා තියෙන දේ 1970 දෙසැම්බර් 5 මම රූපවාහිනී රූප රාජිනී තරගයේ ජයගත්තා. එතකොට විරූපී කියලා කිව්වේ මම 1970 දෙසැම්බර් 5 වෙනිදා මොකද රූප රාජිනී තරගයේ කියලා අපිට අවුරුසයක් කියලා අන්න වගේ තරගෙකින් ලස්සනම කෙනාට හම්බ වුණ තෑග දිනා ගන්න. ඊට පස්සේ කියනවා 1978 ජනවාරි 14 මගේ දයාබර සැමියා ලෝකයේ සමුගත්තා. ඒ කියන්නේ ඇගේ තාත්තා මැරිලා තියෙනවා 1978 ජනවාරි 14. මාස 6ක දරුවෙක් එක්ක මම ලෝකයේ තනි වෙනවා. එතකොට තාත්තා මැරුණාට පස්සේ අම්මා මොකද වෙන්නේ? ලෝකයේ තනි වෙලා ඉන්නවා. ඊට පස්සේ කියනවා 1980 ජූලි 2 මම මගේ පුතාව ගින්නෙන් බේරාගත්තා. අන්න අර කිව්ව ගින්නෙන් බේරාගත්තා කියලා ලියලා තියෙනවා. මගේ මූණ පිලිස්සුණා. ඒත් මට සතුටුයි. ඒක බලන්න. ඇයි අම්මා මෙහෙම මේ පුතා ගින්නෙන් බේරගන්න එළියේ? ඊට පස්සේ මේ දුරු පුතා දැඩි ලෙස ප්‍රබලයටපත් වුණා. නමුත් ඒක ලොකු ප්‍රමාද වෙලයි. එතකොට ඩයරිය ලියල් තියෙන්නේ මේ දැකලා පුතා මොකද වෙන්නේ? ගොඩාක් කලස්සලටපත් වුණා. උරා අම්මට තාත්තට සලකන්නේ නැති දරුවන්ට උන්ව වගේ තමයි ගොඩාක් අය වෙන්නේ. පස්සේ පසුතැවිලි වෙන්න වෙනවා. ඊට වඩා හොඳයි නේද? අම්මා තාත්තා මොකද සලකගෙන ඉන්නවා නම් කුංචි කතාවක් හොඳේ. හරි. ඊට පස්සේ ඔන්න පුතාට මේ නිබන්ධනයේ සර පාඩම් තුනක් දාලා තියෙනවා. මොනවද? සරල රේඛීය තල රූප ගොඩාක් අය චුට්ටක් නීරස පාඩමක් දසම අනික පද සංඛ්‍යා වර්ග සහ සංඛ්‍යා රටා. අද අපි පුතාගේ පටන් ගන්නවා සරල රේඛීය තල රූප කියන පාඩම. අමාරු පාඩමක් නෙමෙයි මේක. හැබැයි සමහර දරුවන්ට ගැටලු එකයි. මෙන්න පුතාගේ සරල රේඛීය තල රූප කියන පාඩම. තේරුණාද? right. එතකොට අපි පාඩමට යන්න කලින් ඉස්සෙල්ලම පුතාට මම කුංචි කතාවක් කියලා ඉන්නම්. කතාවක් කියලා කිව්වොත් ලොකු කතාවක් මේක කුංචි කතාවක්. අපි පුතලගේ ඔය ගණිතයේ යම් යම් නිර්මාණ කරනකොට අපිට ගණිතයේ යම් යම් නිර්මාණ කරනකොට අපිට රේඛා වර්ග දෙකක් හම්බ වෙනවා. මොනවද අපිට හම්බ වෙන්නේ? රේඛා වර්ග දෙකක්. මොනවද හම්බ වෙන්නේ? රේඛා වර්ග දෙකක්. අපිට හම්බ වෙන්නේම රේඛා වර්ග දෙකයි. අන්නේ රේඛා වර්ග දෙක තමයි සරතන ලියලා තියෙන්නේ පුතලගේ එකක් ඇඳලා තියෙනවා. මෙන්න මේ වගේ රේඛා හම්බ වෙනවා. එහෙම නැත්නම් පුතලගේ මෙන්න මේ වගේ රේඛා හම්බ වෙනවා. ඉතින් ඔය රේඛා වර්ග දෙක විතරයි අපිට හම්බ වෙන්නේ. වෙන කිසිම රේඛාවක් අපිට ගණිතයේදී හම්බ වෙන්නේ නැහැ. පුතේ මෙන්න මේ රේඛා වලට අපි අලින් පස්සේ නමක් කියනවා. මම පුතලගේ හිස්තනක් කියලා දිනවා. නිබන්ධනයේ තියෙන දරුවන්ට මේක ලස්සනට කරගෙන යන්න පුළුවන්. මේතන අපි ලියා ගන්නවා මොකද්ද? මෙන්න මේ රේඛා වලට කියන්නේ මොන රේඛා කියලාද? සරල රේඛා. මොකද්ද නම? සරල රේඛා. මොකද්ද නම? සරල රේඛා. එතකොට මෙන්න මේ වගේ කෙලින් තියෙන රේඛා වලට අපි ගණිතයේදී කියනවා මොනවද කියලාද? සරල රේඛා කියලා. ඊට පස්සේ මෙන්න මේ වගේ රේඛා වලට අපි නමක් කියනවා මොනවද? වක්‍ර රේඛා. මොකද්ද අපි කියන්නේ? වක්‍ර රේඛා. එතකොට මේවට අපි කියන්නේ සරල රේඛා කියලා. මේවට මොකද අපි කියන්නේ? වක්‍ර රේඛා. මේවම සරල රේඛා. මේක මොකද අපි කියන්නේ? වක්‍ර රේඛා. එතකොට ගණිතයේදී අපිට හම්බ වෙන්නේ ඔන්නෝය රේඛා වර්ග දෙක පමණයි. එතකොට පුතලගේ නිබන්ධනේ මේක අපි කියන්නේ සරල රේඛා කියලා. මේක මොකද අපි කියන්නේ? වක්‍ර රේඛා කියලා. පැහැදිලිද? right. ඔන්න ඒක හරි. ඊළඟට අපි යනවා පුතලගේ ඊළඟ කොටසට. ඊළඟ කොටස හොඳට බලා ගන්න.
සල් රේඛා ඛණ්ඩ සහ වක්‍ර රේඛා ඛණ්ඩ උපයෝගී කරගෙන එකම තලයක අඳින ලද රූප ගණිතයේදී තල රූප ලෙස හඳුන්වයි. මොකද නම අපි කියන්නේ තල රූප. මොකද අපේ නම තල රූප. එතකොට අපිට ගණිතයේදී හම්බ වෙනවා හොඳට බලා ගන්න පුතාලගේ ඔය තියෙන සල් රේඛා. නැත්නම් අපි කියනවා වක්‍ර රේඛා භාවිතා කරලා අඳින රූප වර්ගයක් හම්බ වෙනවා. ඒවට මොකද අපි කියන්නේ තල රූප. පුතාලා තිය හයිලයිට් පෙන් එකක් තියනවා නම් හයිලයිට් කර ගන්න පුළුවන්. මොකද අපේ නම තල රූප. තල රූප කියන වචනේ පුතාලාගේ හයිලයිට් කර ගන්න ඕනේ. මොකද අපිට තල රූප කියන දේවල් ගණිතයේදී හම්බ වෙනවා. තේරුණාද? රයිට්. එතකොට මෙන්න සර් අඳිනවා පුතාලාගේ ඔය හිස්තැන් කීපයක් දාලා තියෙනවා තල රූප කීපයක්. තේරුණාද? හොඳට බලා ගන්න ඕනේ. එක තල රූපයක් තමයි අපිට හම්බ වෙන ත්‍රිකෝණය. මෙන්න ත්‍රිකෝණය. පුතාලාගේ පළවෙනි හිස්තැනේ අඳ ගන්න පුළුවන්. මොකද අපි කියන්නේ ත්‍රිකෝණය. එතකොට මේක පහලින් අපි හිස්තැනේ ලියා ගන්නවා. හොඳට බලා ගන්න. මොකද ලියාගන්නේ? ත්‍රිකෝණය. එතකොට ත්‍රිකෝණයේ තියෙන්නේ පුතාලාගේ හොඳට බලන්න සරල රේඛා විතරයි. මොනවද තියෙන්නේ? සරල රේඛා විතරයි. අර මේ රේඛාව කෙලින්ම මෙතෙන්ට ආවා. මේ රේඛාව කෙලින්ම මෙතෙන්ට ආවා. මේ රේඛාව කෙලින්ම මෙතෙන්ට ආවා. අන්නේ වගේ සල් රේඛා විතරක් තියෙන තල රූපයක් තමයි මොකද අපි කියන්නේ ත්‍රිකෝණය කියලා කියන්නේ. තේරුණාද? රයි. ඊළඟට තව එකක් අඳිනවා. මේ තියෙන්නේ. මේක පුතාලා දන්න එක. මේක මොකද අපි කියන්නේ සමචතුරස්‍රය. මොකද අපි කියන්නේ සමචතුරස්‍රය. පහලින් ලියා ගන්නවා සමචතුරස්‍රය. සමචතුරස්‍රයේ තියෙන පුතාලගේ මොනවද? සරල රේඛා විතරයි. සරල රේඛා විතරයි තියෙන්නේ. මේ ඔක්කොම පුතාලගේ අපි කියන්නේ මොනවද? සරල රේඛා. එතකොට මතකයේ තියා ගන්න ඕනේ මෙන්න මේවා අපි කියන්නේ මොනවද? සරල රේඛා. සරල රේඛා භාවිතා කරලා ඇති රූපයක් තමයි මොකද අපි කියන්නේ සමචතුරස්‍රය කියලා කියන්නේ. තේරුණාද? රයි. ඊළඟට තව එකකට පුතාලගේ යනවා. මෙන්න මේක. මේකත් පුතාලා දන්නා තල රූපයක්. මේක මොකද අපි කියන්නේ ඍජු කෝණාශ්‍රය. ඒකෙත් තියෙන්නේ මොනවද? ඍජු කෝණාශ්‍රය හරියට ලියා ගන්න. ඍජු කෝණාශ්‍රය. මේකෙත් තියෙන්නේ මොනවද? සරල රේඛා පමණයි. ඍජු කෝණාශ්‍රයේ තියෙන්නේ මොනවද? සරල රේඛා පමණයි. ඊළඟ එක අන්තිම එක පුතාලයි මම රූප හතරකට ඉඳලා තියලා තිනවා. මෙන්න මේක. මේක පුතාලා දන්නවා. මේක අපි ගැන වෙනම පුංචි පන්තියේදී කතා කරලා, ඒ කියන්නේ පුංචි පන්තියල අපි කතා කරලා තිනවා. මේක මොකද අපි කියන්නේ වෘත්තය. බලන්න වෘත්තයේ ලියන විදිය. වෘත්තය කොහොමයි ලියන්නේ වෘත්තය කියලා. වෘත්තයේ තියෙන මොනවද? වක්‍ර රේඛා විතරයි. එතකොට මගේ දරුවනේ ඔන්නෝවා තමයි අපිට හම්බ වෙන ගණිතයේදී මොනවද? තල රූප කියලා කියන්නේ. ත්‍රිකෝණයේ ගත්තොත් තියෙන්නේ සල් රේඛා විතරයි. සමචතුරස්‍රයේ ගත්තොත් තියෙන්නේ සරල රේඛා විතරයි. ඍජු කෝණාශ්‍රයේ ගත්තොත් තියෙන්නේ සල් රේඛා විතරයි. වෘත්තයේ ගත්තොත් තියෙන්නේ මොනවද? වක්‍ර රේඛා විතරයි. ඔන්නෝය රේඛා වර්ග දෙක තමයි අපි මේ පන්තියේදී ඉස්සරහට ඉගෙනගෙන යන්නේ. මේ පාඩමේදී මේවා හොඳට ඉගෙන ගන්න ඕන. ඉස්සරහා ගණිතයේ ගොඩාක් ලේසි වෙන්න නම්. තේරුණාද? රයි. ඔන්න හරි. පුතාලා පළවෙනි එක ත්‍රිකෝණය ඇඳගත්ත. අඩි රූල් දියලා අඳින්න ඕනේ. සමචතුරස්‍රය ඇඳ ගන්න ඕනේ. ඍජු කෝණාශ්‍රය ඇඳ ගන්න ඕනේ. වෘත්තය ඇඳ ගන්න ඕනේ. ඔන්න පුතාලට ගැටලුවක් නැහැ. ලස්සරට මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. තේරුණාද? රයි. ඊළඟට. මෙන්න මේ කතාව පුතාගේ පුංචි මේ ටික මම හිතන්නේ පුතාලට ඇඳ ගන්න පුළුවන් වෙයි මහලු වෙලාවක් යන්නේ ත්‍රිකෝණය සමචතුරස්‍රය ත්‍රිජු කෝණාශ්‍රය වෘත්තය හරිද රයි විනාඩියක් දෙන්නද රයි ලස්සන ඇඳ ගන්නකො ආ රයි ලස්සන ඇඳ ගන්න ලස්සන ඇඳ ගන්නකො විනාඩියක් දෙන්නම් ඈ රයි ගොඩක් වෙලා දෙන්නේ නැහැ විනාඩියක් දෙන්නම් ඈ ඇඳ ගන්න ලස්සන හරිද රයි ඊට පස්සේ පුතාලගේ තව පුංචි මාතෘකාවට අපි යනවා මොනවද සංගුත තල රූප සහ විවෘත තල රූප මොකද තියෙන්නේ සංගුත තල රූප සහ විවෘත තල රූප එකපාරට නිබන්ධනයේ කියවන්න යන්න එපා සර් කියන දේ පුතාලා හොඳට අහගෙන ඉන්න තේරුණාද රයි හොඳට බලා ගන්නකෝ මෙන්න
සමහර තල රූප තියෙනවා හොඳට බලා ගන්න මෙන්න මේ වගේ. දැන් සර් ගත්ත ත්‍රිකෝණය කියලා හිතන්නකෝ මෙන්න සර් ගත්ත ත්‍රිකෝණය. මේ ත්‍රිකෝණය හොඳට බලන්න මේ පාද තුනෙන් පුතාලගේ සම්පූර්ණ රූපේම වැහිලා තියෙන්නේ. සම්පූර්ණ රූපේම වැහිලා තියෙන්නේ. උදාහරණයක් විදිහට මේ ඇතුලේ කෙනෙක් ඉදියොත් එළියට යන්න බෑ. ඒ සම්පූර්ණ රූපේ රේඛාවලින් වැහිලා තියෙන්නේ. හැබැයි මේක බලන්න. ඔන්න ඔහොම තියෙනවා. දැන් මොකද වෙන්නේ? දැන් ඒක පුතාලට තේරුම් කරගන්න ඕනේ අන්න ඒ වගේ සම්පූර්ණයෙන් වැහිලා තියෙන රූප වලට අපි කියනවා හොඳ බලා ගන්න සංගුත තල රූප. මොකද අපි කියන්නේ සංගුත තල රූප. මොකද අපි කියන්නේ සංගුත තල රූප. සම්පූර්ණයෙන් වැහිලා තියෙන රූපයකට මොකද අපි කියන්නේ සංගුත තල රූප. ඇහිලා තියෙන එකක් මෙන්න මේ වගේ මෙහෙමලා අපි කියනවා මොකද්ද විවෘත තල රූප. මොකද අපි කියන්නේ විවෘත තල රූප. විවෘත තල රූප. එතකොට ලේසිය මතක තියාගන්න සම්පූර්ණයෙන් වැහිලා තියෙනවා නම් අපි කියන්නේ සංමුද තල රූප කියලා. ඒ වගේම මේ වගේ ඇරිලා තියෙනවා නම් කොහේකින් හරි උදාහරණයකට මේ වගේ ඉදිරියට යන්න පුළුවන් නම් මොකද අපි කියන්නේ විවෘත තල රූප කියලා කියනවා. අන්න එතකොට අපිට ගණිතයේදී මේ වගේ සංමුද තල රූප සහ විවෘත තල රූප හම්බ වෙනවා. අන්නේවා තෝරාගන්නේ කොහොමද කියලා සර් මේ කියලා දෙන්න යන්න. තේරුණාද? රයිට්. එතකොට උදාර මතකේ තියාගන්න ලේසි සංමුතයි කියලා කියන්නේ සම්පූර්ණ රේඛාවලින් බැහැලා තියෙන්න ඕනේ. විවෘතයි නම් මොකද වෙන්නේ? කොහෙන් හරි ඇරිලා තියෙන්න ඕනේ. එතකොට සල් රේඛා විතරද? නෑ නෑ මෙහෙමත් තියෙන්න පුළුවන් නේ. ඔහොම වෙලා ඔහොම ගිහලා ඔහොම තියෙන්න පුළුවන්. එතකොට මේ වක්‍ර රේඛාක් තියෙනවා සල් රේඛාක් තියෙන හැබැයි බැහැලා නෑ. එතකොට මොකද අපි කියන්නේ? විවෘතයි කියලා කියන්නේ. මෙතනින් කොහොමද උතලගේ වැහුණා නම් මොකද අපි කියන්නේ සංමුතයි කියලා කියනවා. ඒක නිසා වෙහිච්චා මොනවද? ඇරුණු රූප මොනවද කියලා පුතාලා හොඳට මතකේ තියාගන්න ඕනි. කියනවාද? ඔන්න පුතාලගේ සංමුත සහ විමුත කියන තල රූප පිළිබඳව සර්වේ පුංචි කතාවක් කියවරයි. දැන් පුතාලා කියනවා අභ්‍යාස අංක එකට. මෙන්න අභ්‍යාස අංක එක. හොඳට බලා ගන්න ඕනේ. හොඳේ. ගැටලු තිබුණොත් මගේ යාළුවන්ට මම අහන්න දෙන්නම් අවස්ථාවක්. මෙන්න පුතාලගේ ඒ තියෙන අභ්‍යාසය හොඳට බලමු. පහත දැක්වෙන රූප වලින් සංමුත තල රූප සහ විවෘත තල රූප වෙන වෙනම තෝරා ලියන්න කියලා කියනවා. ඔයාලට ඕන ඕන විදියට ලියන්න බෑ. පහලින් සර් ලස්සන හරි ගැස්සලා තියෙනවා ලියන්න ඕනේ විදිය. බලන්න සර් හරි ගැස්සලා තියෙන විදිය. එතකොට අක්ෂරයේ තියෙනවා A කියලා පුතාලා මෙතන ලියන්නේ සංමුත හෝ විවෘත වගේ සංමුත වේ විවෘත වේ කියන එකයි. හොඳට බලමු අපි. හොඳේ නැහැ. මෙන්න මම බෝඩ් එකට යන්නම්. ඒක පුතාලට තනියම ලියා ගන්න දෙන්නේ නැහැ. සර් එක ලියන්න පුළුවන්. තේරුණාද? මෙන්න මෙහෙමයි. හොඳට බලා ගන්න. හොඳේ නැහැ. ඉස්සෙල්ලාම පුතාලගේ මම යනවා A රූපය මෙන්න මේක. හොඳට බලා ගන්න ඕනේ මොකද අපි යන්නේ? A රූපය. හොඳට බලා ගන්න A රූපය. ඔන්න A රූපය. එතකොට A රූපය කියලා සර් දාලා තියෙනවා රූපයේ තුල. එතකොට A රූපය පුතාලට තේරෙනවා සංමුතද විමුතද කියලා. පුතාලා පැහැදිලිනේ? ඒ රූපය කොහින්වත් ඇරිලා තියෙනවද? නෑ. සම්පූර්ණ රේඛාවලින් හොඳට වැහිලා තියෙන්නේ. කොහේකින්වත් ඇරිලා නෑ. ඒක නිසා අපි ඒකට කියන්නේ මොකද්ද? සංමුත තල රූපයක් කියලා කියනවා. එහෙනම් පුතාලා මෙතන ලියාගන්නේ මොකද්ද? සංමුත වේ. මොකද ලියන්නේ? සංමුත වේ. ඔච්චරයි. වෙන මොකුත් වැල්ලවට අරන් ලියන්නේ නෑ. සංමුත වේ. සංමුත වේ කියලා. තේරුණාද? රයිට්. ඊළඟට B. චෝක අභ්‍යාසයේ ලස්සන කරගෙන යන්න පුළුවන් නේද? B. ආ, මේ මොකද වෙලා තියෙන්නේ? එක පැත්තකින් මොකද වෙලා තියෙන්නේ? ඇරිලා එක රේඛාවක් අඩුයි නේද? අන්නේ වණ මොකද අපි කියන්නේ? විවෘත වේ. මොකද අපි කියන්නේ? විවෘත වේ. මොකද අපි කියන්නේ? විවෘත වේ. එතකොට B කියන රූපය අපි කියන්නේ මොකද්ද? විවෘත තල රූපයක් විවෘත වේ. තේරුණාද? රයිට්. C. C බලන්න. ආ, ඒකිනුත් වෘත් ඉලිප්සාකාර හැඩයකින් අඩක් වගේ තියෙන්නේ නේද? විවෘත වෙලා තියෙන්නේ, ඇරිලා තියෙන්නේ. එහෙනම් ඒකත් මොකද අපි කියන්නේ? විවෘත වේ. මොකද අපි කියන්නේ? විවෘත වේ. ඊළඟට උදාලේ අපි යනවා D වලට. මෙන්න D. D ඉලිප්සාකාර හැඩයක්මයි තියෙන්නේ. කොහෙන්වත් ඇරිලා නැහැ. එහෙනම් මොකද අපි කියන්නේ? විවෘත වේ. මොකද අපි කියන්නේ? විවෘත වේ. මොකද අපි කියන්නේ? විවෘත වේ. හරිද? විවෘත වේද? විවෘත වේද? නෑ, හොඳට මතක තියාගන්න. D
කොහෙන්වත් ඇරිලා නැහැ. එහෙනම් මොකද අපි කියන්නේ? සම්මුතරේ. මොකද අපි කියන්නේ? සම්මුතරේ. හොඳට බලන්න ඕනේ මම. සම්මුතරේ. කොහෙන්වත් ඇරිලා නැහැ ඒ රූපේ. එහෙනම් මොකද අපි කියන්නේ? සම්මුතරේ ඈ. හරි. වරද්දන්න බෑ ඈ. ඊළඟට පුතාලගේ ඊ කියන රූපේට මම යනවා. ඊ රූපේ පහල දාන්නම් මෙන්න ඊ රූපේ. මේ තියෙන ඊ රූපේ. ඒක නිකන් සමජාත රාශියක හැඩයක් වගේ තමයි පේන්නේ. හැබැයි කොහෙන්වත් විවෘත වෙලා නැහැ. කොහෙන්වත් විවෘත වෙලා නැහැ. එහෙනම් මොකද අපි කියන්නේ? සම්මුත වේ. එහෙනම් මොකද අපි කියන්නේ? සම්මුත වේ. මොකද කියන්නේ? සම්මුත වේ. හරිද? රයිට්. ඒකම නලේසි නේද? රයිට්. ඊළඟට F. හොඳට බලන්න. පුතාලගේ F මෙන්න මේ රූපය. ආයෙත් වෘතයක් තියෙන්නේ. වෘතයක් තියෙන්නේ. ඒක කොහෙන්වත් ඇරිලා නැහැ. ඒක සම්පද අපි කියන්නේ සම්මුත වේ. එහෙනම් F එක මොකද අපි කියන්නේ? සම්මුත වේ. සම්මුත වේ. සම්මුත වේ. ඊළඟ පුතාලගේ මා අනිත් පැත්තට යනවා. පුතාලගේ අනිත් පැත්තේ තියෙනවා ගැටලුවක් නැතුව. F ඊළඟට G. G පුතාලගේ. G රූපයේ ත්‍රිකෝණයක් තියෙන්න ඕනේ. හැබැයි එක පාදයක් අයින් කරලා තියෙනවා. එහෙනම් මොකද අපි කියන්නේ? ඒක විවෘත වෙලා තියෙන්නේ. එහෙනම් මොකද අපි කියන්නේ? විවෘත වේ. මොකද අපි කියන්නේ? විවෘත වේ. විවෘත වේ. මොකද අපි කියන්නේ? විවෘත වේ. එක පැත්තක් ඇරිලා ඉන්න සම්බන්ධ අපි කියන්නේ විවෘත වේ. ඊළඟට H රූපයට අපි යනවා. H රූපේ බලන්න පුතාලගේ හැම පැත්තෙම වැහිලා තියෙන්නේ. කොහෙන්වත් ඇරිලා නැහැ. එහෙනම් මොකද අපි කියන්නේ? සම්මුත වේ. මොකද අපි කියන්නේ? සම්මුත වේ. කොහොමද ගණන්? කොහොමද ගණන්? සර් ගණන්පන්තියේ කොහොමද? බොහොම පිළිවෙලට ඔවා කියන්න ඕනේ පුතේ. ආවට ගියාට අරහෙන්නෙන් උත්තර ලියලා එහෙම මේ ගණන් ඉගෙන ගන්න බෑ. බොහොම පිළිවෙලට ලස්සනට ලස්සන නිබන්ධනයක් දීලා රූප සරණ ටික දීලා වංගු ඇඳලා සියල්ල පුරාණ කරලා දීලා තියෙනවා. ඔයාලා මුදවට පන්තිය වැටි කරගෙන යන්න විතරයි තියෙන්නේ. මහලු වෙලාවක් අපිට යන්න එක අභ්‍යාසයක් කරන්න. කොහොමද ඔයාලට වංගු ඇඳ ඇඳින්න තිබ්බනම්? ඈ ඒතර කොච්චරලා යනවද පුතාලට? සර්ගේ පන්තියේ මුකුත් නැහැ. නිබන්ධනේ තියෙනවා නම් ඉක්මනින් වැඩි කරගෙන යන්න පුළුවන්. එහෙම කරලා තමයි පුතාලට මේ කෙටි කාලය තුල පාඩම් කීපයක්ම අවසන් කරලා දියේ. තේරුණාද? ඊළඟට අයි ගානට අපි යනවා. මෙන්න පුතාලගේ අයි ගා. අයි ගාන බලන්න. ඒකෙත් පුතාලගේ මෙන්න මෙයාගේ රූපයක් අයි ගානේ දෙදී නයි රූපයේ මේ. මේ දින අයි රූපය. එතකොට මෙන්න මේ පැත්ත මොකද ලා තියෙන්නේ? විවෘත වෙලා තියෙන්නේ. අතුරෙන් කෙනෙක් ඉදියොත් එළියට එන්න පුළුවන්. ඒක නිසා අපි ඒවට කියන්නේ මොකද්ද? විවෘත වේ. මොකද අපි කියන්නේ? විවෘත වේ. මොකද අපි කියන්නේ? විවෘත වේ. ඊළඟට J රූපයට අපි යනවා. මෙන්න J රූපය. J රූපය පුතාලගේ බැලුවොත් පේනවා. මෙන්න මේ රූපය හැබැයි ඒක කොහෙන්වත් විවෘත වෙලා නැහැ. නිකන් ගසක සාකයක පත්‍රයක් වගේ තියෙන්නේ. කොහෙන්වත් ඒවා විවෘත වෙලා නැහැ. එහෙනම් මොකද අපි කියන්නේ විවෘත වෙලා නැත්තම් සම්මුත වේ. මොකද අපි කියන්නේ? සම්මුත වේ. මොකද්ද? සම්මුත වේ. ඊළඟට K ගානට අපි යනවා. මෙන්න K ගාන. K ගාන බැලුවොත් පුතාලට පේනවා. මෙන්න මේක තමයි K රූපයේ තියෙන්නේ. මේ තියෙන්නේ K රූපය. K රූපය පුතාලට පේනවා. කොහෙන්වත් කොහෙටවත් ඒක විවෘත වෙලා නැහැ. ඇතුලෙන් කෙනෙක් ඉදියොත් එන්න විදිහක් නැහැ. එහෙනම් මොකද අපි කියන්නේ? සම්මුත වේ. මොකද අපි කියන්නේ? සම්මුත වේ. මොකද අපි කියන්නේ? සම්මුත වේ. ඊළඟට L ගානට අපි යනවා. L මෙන්න. L පුතාලට පේනවා. L රූපයේ ඊතලයක් තියෙන්නේ. කොහෙන්වත් විවෘත වෙලා නැහැ. එහෙනම් මොකද අපි කියන්නේ? සම්මුත වේ. මොකද අපි කියන්නේ? සම්මුත වේ. ඔන්න බලන්න පුතාලට සර් දුන්නේ පුංචි අභ්‍යාසයක්. සම්මුතයිද විවෘතයිද කියලා තෝරගන්න පුතාලා හොඳට බැලුවා. ඇතුළින් කෙනෙකුට එළියට එන්න පුළුවන්ද බැයිද කියලා. එළියට එන්න බැයි නම් අපි කියන්නේ සම්මුතයි කියලා කියනවා. එළියට එන්න පුළුවන් නම් මොකද අපි කියන්නේ? විවෘතයි කියලා කියනවා. ඔන්නෝක ගණිතේ අපිට හම්බ වෙන පුංචි දෙයක්. හැබැයි පුතාලා මේක හරියට අවබෝධ කරගෙන ලස්සනට කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඔන්න පුංචි අභ්‍යාසය තමයි සරුවේ කතා කරේ. තේරුණාද මං හිතනවා? හැම කෙනාටම මේක ලස්සන ලියා ගන්න පුළුවන් වෙයි. විනාඩියක් විතර කාලයක් දෙන්නම් තව ලිංගුවේ අඩුපාඩු මොනවද කියලා අපි කලහ හදාගන්න. මේත් එක්කම මේ හැදි මේ වැඩේ හතර ඉවර කරන්න. පස්සෙ ආයෙ කිලි තියාගන්න එපා. මම කැමති නැහැ මේ වගේ වැඩ වලට. ඒක නිසා මේ වැඩේ මෙතනින්ම අවසන් කරමු. එතකොට බොහොම පිළිවෙල. තේරුණාද? හරි. හදාගන්න විනාඩි වගේ කාලයක් දෙන්නම්. හොඳේ?
පහත රූප සටහන් ඇසුරින් සංගුත සල්රේඛීය තල රූප. මේ මොකද සල්රේඛීය කියන්නේ? සංගුත සරල රේඛීය තල රූප. අම්ජාතිය. නේ. සංගුත සරල රේඛීය තල රූප තෝරා ඒ වායි අක්ෂර ලියා දක්වන්න කියලා කියනවා. එතකොට මේ මෙතන තියෙන ඕනේ මොනවද? අක්ෂර ටික විතරයි. උන්දේශයක් තියෙනවා. මොකද්ද? සංගත වෙන්නත් ඕනේ සරල රේඛීය වෙන්නත් ඕනේ. ඒ කියන්නේ වක්‍ර රේඛා තිනියම ඔට්ටුද නැහැ. වක්‍ර රේඛා තිනියම එකක්වත් ගන්න බෑ. එතකොට සංගත සරල රේඛීය තල රූප තමයි තෝරන්න කියලා කියන්නේ. මෙතන බලා ගන්න පුතාලා අනියම කරන්න යන්නේ නැහැ සරින්න ඔයාලත් එක්ක. තේරුණාද රයිට් මේ. හොඳට බලා ගන්න මේ. එතකොට අපි තෝරන්න ඕනේ මොනවද සංගුත සරල රේඛීය තල රූප. සංගුත සරල රේඛීය තල රූප තමයි තෝරන්න ඕනේ. එතකොට දැන් පුතාලට තේරෙනවද සංගුත හරි. සංගුත දන්නවා වැහිලා තියෙන්න ඕනේ හැම පැත්තේ. සරල රේඛීය කියලා කියන්නේ කෙලින් ඇඳපු ඉරි විතරයි අඩි රූල භාවිතා කරලා ඇඳපු ඉරි විතරයි වෙනේවා තියෙන්න බෑ. අපි දැන් බලමු මේ තියෙන රූප සහන් වල ඒ වගේ ඒවා තියෙනවද? පුතාලගේ ඒ රූපේ ගන්නකෝ ඒ රූපේ පුතාලා පේනවා මෙන්න මේ. මේ රූපේ මෙන්න මේ. ඒක මේ රූපේ පුතාලා තියෙන සල් රේඛා විතරයිනේ. හරි. සල් රේඛා විතරයි. සම්මුතද? ඔව්. සම්මුතය කියන්නේ හැම පැත්තෙම වැහිලා තියෙනවා සල් රේඛා විතරයි තියෙන්නේ. එහෙනම් අපි අර හිස් තැනේ ඒ කියන අකුර ලියා ගන්නවාවත් දැන්. හරි නේද ලුවන්නේ? සම්මුතයි සම්මුතයි කියන්නේ වැහිලා තියෙනවා හැම පැත්තෙම. ඊට පස්සේ වක්‍ර රේඛා තියෙනවද නෑ සල් රේඛා විතරයි තියෙන්නේ හැබැයි B රූපේ බලන්නකෝ මෙන්න පුතාලගේ B රූපය ඔන්නෝම දීලා තියෙන්නේ ඔන්න වගේ රූපයක් විතරයි මේ මුළු මොකද වෙලා තියෙන්නේ මේ මුළු මොකද වෙලා තියෙන්නේ වක්‍ර රේඛා මුළු තියෙන්නේ හැබැයි අපිට වක්‍ර රේඛා ගන්න පුළුවන්ද බෑ බෑ මේක සම්මුතයි ඒක හරි සම්මුතයි වෙහිලා එමුණට වක්‍ර රේඛා තියෙනවා ඒක නිසා ඒකෙත් එන්න ගන්නද බැ එහෙනම් පුතාලගේ B අකුර මෙතනින් ලියනවද B අකුර ලියන්න බැ ඇයි මේකේ වක්‍ර රේඛා තියෙන්නේ C රූපේ බලන්නකෝ පුතාලා පේනවා C රූපේ මෙන්න මේ වගේ රූපයක් තියෙන්නේ ඔන්න ඔය වගේ රූපයක් තියෙන්නේ එතකොට මේකේ බැලුවොත් එම පුතාලගේ මේ සම්මුතය එක හරි ඒ වුණාට බෑනේ වක්‍ර රේඛාවක් තියෙනවා මේ වක්‍ර රේඛාවක් තියෙනවා ඒක නිසා C රූපේ ගන්නත් බැ හැබැයි පුතාලගේ D රූපය බලන්නකෝ D රූපය පුතාලට පේනවා මස් බෝඩ් එකෙන් දෙන්නේ D රූපයේ තියෙන මොනවද සරල රේඛා විතරයි එහෙනම් වැහිලා තියෙනවා නේද හැම පැත්තෙම එහෙනම් අපිට මෙතෙන්ට D අකුර ගන්නත් පුළුවන් එහෙනම් දැනට තියෙනවා A සහ D E රූපය බලන්න මේ බලන්න E රූපය පුතාලගේ E රූපය ගත්තොත් එම පුතාලා බලා ගන්න පුතාලා මෙන්න පුතාලගේ E රූපය E රූපයේ මේ මෙන්න මෙතනින් එනකොට මෙන්න මෙතනින් එනකොට වක්‍ර රේඛා වෙලා. හැබැයි සම්මුතයි ගන්න පුළුවන්ද? බෑ. ඊ රූපේ ගන්න බෑ. මොකද සම්මුත උනාට වක්‍ර රේඛා වෙන එක ගන්න බෑ. F රූපේ බලන්න. F රූපේ නම් ගැටුවක් නෑ. ඔක්කොම තියෙන්නේ මොනවද? සරල රේඛා. එහෙනම් පුතාලගේ මෙතෙන්ට මොකද ලියා ගන්න ඕනේ? F වක්‍ර ලියා ගන්න ඕනේ. G රූපේ බලන්න. සම්මුතයි. හැබැයි බෑ. මේ මොකද්ද? වක්‍ර රේඛාවක් තියෙනවා මේ.
මෙන්න මෙතින් වක්‍ර රේඛාවක් දාලා තියෙනවා උදේට පේන්න ඕනේ එහෙනම් G රූපේ ගන්නත් බෑ H රූපේට යනවා H රූපේ බලන්න H රූපේ ඔක්කොම තියෙන මොනවද සරල රේඛා ඒකින්ද H රූපයත් අපිට ගන්න පුළුවන් ගැටුවක් නේ එහෙනම් පුතලගේ එන්න ඕනේ අකුරු තමයි A තියෙනවා B තියෙනවා F තියෙනවා H තියෙනවා ඔන්න කතාව පැහැදිලිද හොඳ අභ්‍යාසයක් නේ හරි ඒසි නේද වැඩි අමාරුත් නෑ නේද සිරුර කියලා දුන්නානේ ගැටලුවක් නෑ පැහැදිලිද රයි ඔන්න අපි යනවා ඊළඟ කොටසට හරිද රයි හොඳට බලා ගන්නකෝ ඕනේ මොකද දාලා තියෙන්නේ සරල රේඛීය තල රූප වල අංග ඊ මොනවද සරල රේඛීය තල රූප වල අංග එහෙම කිව්වොත් චුට්ටක් තේරෙන්නේ නැහැ වගේ නේද පුතේ සල්වේකීය තල රූප වල අංග කිව්වම චුට්ටක් තේරෙන්නේ නැහැ වගේ නේද ආරයි අහගන්නකෝ ඔන්න දැන් මම සල්වේකීය තල රූප පැත්තකට දාලා මම අහනවා ළඟේ අපේ ශරීරයේ තියෙන අංග මොනවද අපේ ශරීරයේ තියෙන අංග එහෙම කිව්ව ගමන් ඔයාලා කියනවා සර් ආත ඊට පස්සේ ඇහැ කන නාසය ඊට පස්සේ තව ඕනම් ගන්න පුළුවන් දත් කකුල් මේව තමයි අපේ ශරීරයේ තියෙන මොනවද අංග අපේ ශරීරයේ අංග ඒවා එතකොට තල රූපේ අංග තල රූපේ එකක් කන් තියෙනවද ඇස් තියෙනවද අත තියෙනවද කකුල තියෙනවද ඒව තල රූප වල නැහැ එතකොට තල රූප වල පුතේ තියෙන්නේ අංග දෙකයි අපේ ශරීරයේ අංග පුරා තිබුණාට තල රූප වල තියෙන්නේ අංග දෙකයි තේරුණාද අන්නේ අංග දෙක තමයි පුතලට මේ මතක තියාගන්න තියෙන්නේ තේරුණාද හොඳට බලාගන්න අමාරු නෑ හරි ලේසි තේරුණාද රයි මම පුතලගේ මෙන්න මේ වගේ තල රූපයක් ඇඳලා හොඳට බලාගන්න පුතාලා ඔයාගේ තල රූපයක් ඇඳලා හරිද මම හොඳට බලාගන්න හොඳට තේරුම් ගන්න මෙන්න මෙතන සර් මෙන්න මේ වගේ දාලා මෙන්න මෙතේට ඊතලයක් දාලා මෙන්න මෙතන පොටුවක් දාලා තියෙනවා පොටුවක් දාලා තියෙනවා එතකොට මම තල රූප දෙකක් දාලා තියෙනවා මේ පැත්තේ පුතලාගේ ත්‍රිකෝණයකුත් තියෙනවා ත්‍රිකෝණෙත් ඒකම තමයි තියෙන්නේ අමුතු දෙයක් නැහැ මේකම තමයි තියෙන්නේ එතකොට මෙන්න මේවට අපි කියනවා රූපවල හරිද මෙන්න මේ වගේ තියෙන තැන්වලට ඒ කියන්නේ රේඛා දෙකක් හම්බ වෙලා තියෙන තැන්වලට මෙන්න මේ වගේ තැන්වලට අපි කියනවා මොකද්ද කෝණ කියලා එතකොට සල් රේඛීය තල රූපවල එක අංගයක් තමයි මොකද්ද අපි කියන්නේ කෝණ කියලා කියන්නේ අද අපි කියන්නේ කෝණ. එතකොට පුතාලා මෙතන ලියා ගන්නවා මොකද්ද? කෝණ. එතකොට සල් රේඛීය තල රූප වල අංගයක් තමයි මොකද්ද අපි කියන්නේ? කෝණ කියලා කියන්නේ. එතකොට ඔන්න අර ඇස කන නාසය ඒ වගේ අපේ ශරීරයේ තියෙන අංග වගේම සල් රේඛීය තල රූප වල අංගයක් තියෙනවා මොකද්ද අපි කියන්නේ? කෝණ කියලා කියන්නේ. ඊට පස්සේ පුතාලගේ මම මෙන්න මේ වගේ පහලින් දාලා තියෙනවා තව මෙන්න මේවට. මේ බලන්න සර ඊතල දාලා තියෙන විදිය. ඔයාලට ওই තල එකක්වත් අඳින්න දුන්නේ ඇසර බොහොම පිළිවෙලට ඇඳලා තියෙනවා. එතකොට මේවට අපි කියන්නේ පුතලා දන්නවා. ඒවා පුතලා අපි ඔය උන්චි පන්තිර ඉගෙන ගත්තා පහේ පන්ති ඉගෙන ගන්න දේවල්. මොකද අපි කියන්නේ පාද කියලා කියනවා. පාද අපි කියන්නේ පාද. එතකොට සරල රේඛීය තල රූපේක අංග දෙකයි තියෙන්නේ. එකක් මොකද අපි කියන්නේ කෝණ. අනික මොකද අපි කියන්නේ පාද. පාද සහ කෝණ කියන දේවල් විතරයි අපි සල් රේඛීය තල රූප වල අංග කියලා කියන්නේ පුතාලා හිතනවද වක්‍ර රේඛා කියන රූප වල කෝණ තියෙනවද එහෙනම් මෙන්න මේ වගේ වෙන්න ඕනේ මේ අපි ඔහොම හිතමුකෝ දැන් මේක කෝණයක්ද නෑ මේක කෝණයක් වෙන්නේ නෑ ඇයි මේ රේඛාම සල් රේඛාවක් නෙවෙයි ඒ නිසා අපි ඒවා කෝණ වලට ගන්නෙ නෑ දරුවනේ වක්‍ර රේඛා තියෙනවා නම් කෝණ හැදෙන්න විදිහක් නෑ ඒ නිසා සල් රේඛා තියෙනවා නම් විතරයි අපි කියන්නේ මොනවද කෝණ හැදෙනවා කියලා කියන්නේ ඒ නිසා මගේ දරුවනේ හොඳටම මතක තියාගන්න සල් රේඛියේ තල රූප වල තියෙන අංග දෙකයි එකක් මොකද්ද කෝණ අනික මොකද්ද පාද හයිලයිට් පෙන් එකක් එම තියෙනවා නම් කෝණ කියන වචනේ විතරක් ලස්සනට හයිලයිට් කරන්න පුළුවන් පාද කියන වචනේ විතරක් ලස්සනට හයිලයිට් කරන්න පුළුවන් කොටුව පුරාම හයිලයිට් තවරන්න යන්න එපා හයිලයිට් පෙන් එක මුතලා ඉවර වෙයි ඒක නිසා කෝණ කියන වචනේ චුට්ටක් හයිලයිට් කරගත්තා නම් ඇති පාද කියන වචනේ චුට්ටක් හයිලයිට් කරගත්තා නම් ඇති සල් රිකේ තල රූපෙක තියෙන අංග දෙකක් පැහැදිලිද රයි හරි ලස්සන නේද වැඩි හොඳයි ඊළඟට මෙන්න මේක මේකත් පුතාලා හොඳට මතක තියාගන්න ඕනේ තේරුණාද රයි පුතලට දෙන්න ඕනේ හොඳම දැනුම මේ වගේ හම්බ වෙනවා කිසි ගැළුවක් නැහැ හොඳේ මේ දිහේ පාද තුනක් ඇති
සංගුත ඒ කියන්නේ වැසුණු තල රූපයක් මොකක් කියලාද අපි කියන්නේ ත්‍රිකෝණයක් දන්නවනේ ත්‍රිකෝණේ අලුත් කෙනෙක් නෙවෙයි නේද පාද තුනක් තියෙන සංගුත කියන්නේ වැහිලා තියෙන තල රූපයට කියන නම මොකද්ද අපි කියන්නේ ත්‍රිකෝණයක් අර ඉස්සෙල්ලා හයිලයිට් වෙන්නේ කිම්ම ත්‍රිකෝණයක් කියන වචනේ උතල හයිලයිට් කරගත්තා නම් හොඳයි තේරුණාද එතකොට පාද තුනක් තියෙන සංගුත තල රූපයක් මොකද්ද අපි කියන්නේ ත්‍රිකෝණයක් කියලා කියයි ඊට පස්සේ පුතලගේ මෙතන බලන්නකෝ පාද හතරක් ඇති සංගුත තල රූපයක් පාද හතරක් තියෙන ඕනෑම එකකට මොකද්ද අපි කියන්නේ චතුරස්‍රයක් කියලා කියයි මොකද්ද අපි කියන්නේ චතුරස්‍රයක් සමචතුරස්‍රයක් නෙවෙයි සමචතුරස්‍රයක් නම් දරුවනි පාද හතරම දිගින් සමාන වෙන්න ඕනේ ඒ උනාට ඔය සෙවර ඇඳලා තියෙන රූපේ පාද හතරම දිගින් සමානද එහෙම සමාන වෙලා නැහැ එතකොට මේ වගේ එකක් මොකද අපි කියන්නේ චතුරස්‍රයක් අන්න එකක් පුතාලා හයිලයිට් කරගන්න එතකොට පාද තුනක් තියෙන රූපේට මොකද අපි කියන්නේ ත්‍රිකෝණයක් කියලා කියනවා පාද හතරක් තියෙන රූපේට මොකද අපි කියන්නේ චතුරස්‍රයක් කියලා කියනවා සමචතුරස්‍රයේ පස්සේ හම්බ වෙයි තේරුණාද රයි ඊළඟට මෙන්න චතුරස්‍ර වර්ග කීපයක් තියෙනවලු එතකොට මෙතන මේ තියෙන පාද හතරක් තියෙන රූපයක් විතරයි මේ තියෙන පාද හතරක් තියෙන රූපයක් විතරයි හැබැයි පුතලගේ චතුරස්‍ර වර්ග කීපයක් තියෙනවා කියලායි මේ කියන්නේ එතකොට පුතලට විභාගය අහන්න පුළුවන් චතුරස්‍ර වල තියෙන වර්ග මොනවද චතුරස්‍ර වල තියෙන වර්ග මොනවද කියලා අහන්න පුළුවන් එතකොට මේවා සමහර යාළුවෝ දන්නේ නැහැ එයාට මේවා මතක නැහැ චතුරස්‍ර වර්ග මොනවද කියලා වට මතක් වෙන්නේ නැහැ. එහෙම මේ චතුරස්‍ර වර්ග අපිට කීපයක් තියෙනවා. ඒවා පුතාලා හොඳට මතකේ තියාගන්න ඕනේ. ඒකමාද මේවා හොඳට මතකේ තියාගත්තොත් තමයි ලැබුණේ ගණන් වලින් ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. නැත්තම් මොකද වෙන්නේ? අමතකුනොත් හරිය ගැටලු. ඒකමාද හොඳට බලාගන්න පුතාලා චතුරස්‍ර වර්ග කීපයක් තියෙනවා. සර් ඒවා කොහොම පිළිවෙලට ලියනවා? කලබලටව ඔයාලා ලියන්නේ සර් කියලා දෙකම පුතාලා ඉන්න ඕනේ. ඒකමාද රයි. හොඳට බලාගන්න මම පුතාලා බෝඩ් එකට යනවා මෙන්න. හොඳට බලාගන්න चतुराष्ट्रीतलयाक අඳින්න මොකුත් නෑ ඔයාලට ඔක්කොම පිළිවෙල තියෙන නිසා ගැටලුවක් නෑ රයිට් ඔයාලා තියෙන ලස්සනට ලියාගන්න විතරයි නෝන ගාම සේකේ නිබන්ධනේ නම් පුතලා ගන්න ඕනේ ඒක අනිවාර්යයි නැත්තම් වැඩි අමාරු වෙනවා හොඳේ නෑ හරි එතකොට චතුරාෂ්ට වලින් අපිට හම් වෙන පළවෙනි චතුරාෂ්ට වර්ගයේ තමයි මොකද අපි කියන්නේ සර පහලින් දාලා දෙන අපිට බලන්න පුළුවන් මේ තියෙන මොකද්ද සම චතුරාෂ්ට එතන චතුරාෂ්ට වලින් පළවෙනි වර්ගය මොකද්ද අපි කියන්නේ සම චතුරාෂ්ට මෙතන පුතලා ලියාගන්න මොකද්ද සම චතුරාෂ්ට වද කියන්නේ සම චතුරාෂ්ට එතකොට චතුරාෂ්ට වලින් අපිට හම්බ වෙන පළවෙනි චතුරාෂ්ට වර්ග මොනවද සම චතුරාෂ්ට මං කිව්ව ඉස්සරහගේ හම්බ වෙනවා කියලා එතකොට චතුරාෂ්ට කියලා කියන්නේ පාද හතරක් තියෙන එකක් ඒක ඒක කෑල්ලක් ඒක කොටසක් තමයි මොකද්ද අපි කියන්නේ සම චතුරාෂ්ට කියලා කියන්නේ එනවාද සම චතුරාෂ්ට කියලා ලියනවා විතර ඊළඟ එක තව ටිකක් පහලට යන්න පුතලාගේ මේ තියෙන්නේ මොකද අපි කියන්නේ ඍජු කෝණාශ්‍ර කියලා කියනවා එහෙනම් අපි මේක ලියා ගන්නවා මොකද්ද ඍජු කෝණාශ්‍රය මොකද අපි ලියා ගන්නෙ ඍජු කෝණාශ්‍රය මොකද අපි ලියා ගන්නෙ ඍජු කෝණාශ්‍රය එහෙනම් පළවෙනි එක සම චතුරාශ්‍රය ය කියලා දාගන්න දෙවෙනි එක මොකද්ද ඍජු කෝණාශ්‍රය තුන්වෙනි එක බලන්නකෝ සමහර ඒවා පුතලා අහලත් නැහැ හැබැයි මේ තියෙන තුන්වෙනි එක මොකද කියන්නේ යන්නේ ත්‍රපීසියම අහලා නැනේ කවදාවත් අදේ කියලා ගන්න ඕනේ මොකද අපි කියන්නේ ත්‍රපීසියම මොකද අපි කියන්නේ ත්‍රපීසියම මොකද නම ත්‍රපීසියම අහලා නැහැ ඒවා වෙන්නේ කොහොමද කියලා සර් කියලා දෙනවා ත්‍රපීසියම ඊළඟ එක පුතලගේ තවත් පහළට ගියාට පස්සේ පේනවා මොකද්ද සමාන්තරාෂ්ට්‍රය මොකද තියෙන්නේ සමාන්තරාෂ්ට්‍රය නම හරිය ලියාගන්න සමාන්තරාෂ්ට්‍රය මොකද නම සමාන්තරාෂ්ට්‍රය හරිය නම කියන්න ඕනේ කට ඇරලා කියන්න ඕනේ මොකද්ද සමාන්තරාෂ්ට්‍රය සමා එහෙම කියන්නේ මොකද කියන්නේ සමාන්තරාෂ්ට්‍රය මොකද මේක ත්‍රපීසියම මොකද නම ත්‍රපීසියම ඊළඟට පුතලගේ හරි වැඩි
ඉඩ නැහැ නේද? එකක් මදි නේද? ගන්න කළු පාට බෑ නෑ. පුතාලට අධික සැර ඉඩ තිබ්බේ. ඊතලයක් දැම්මා ලස්සනට. කොටුවක් දැම්මා. ඒක පුතාලට අඳින්න ඉඩ තිබ්බේ. සර් ගොඩක් ඇඳලා නේද? ඔයාලා අඳින්න ඉඩ තිබ්බේ. මොකද අපි කියන්නේ? රොම්බසය. අර නෑ නේද? මොකද අපි කියන්නේ? රොම්බසය. මොකද නම? රොම්බසය. මොන බස් එකද? රොම්බස් එක. එහෙම කියන්නේ නෑ. මොකද කියන්නේ? රොම්බසය. මොකද නම? රොම්බසය. එතකොට පුතාලගේ ඔන්න ඔය කියපු චතුරාස්ර වර්ග ටික තමයි අපිට කීය පන්තියේද හම්බ වෙන්නේ? හයේ පන්තියේදී හම්බ වෙන්නේ. ඕනනම් පුතාලට පාඩ පෑනක් එම අරගෙන ලස්සන මෙතෙන් එක දා ගන්නවා, තුන දා ගන්නවා, හතර දා ගන්නවා, පහ දා ගන්නවා. ඉලක්කම් දාන්නේ දැන් බැලූ බැලමට පුතාලට තේරෙනවා චතුරාස්ර වර්ග කීයක් තියෙනවද? පහක් තියෙනවා. එකක් අඩු වෙලා හතරයි කියනවද? නැහැ. චතුරස්ර වර්ග කීයද? පහයි. මොකද පළවෙනි එක සමචතුරස්රයි. දෙවෙනි එක මොකද්ද? ඍජු කෝණාස්රයි. තුන්වෙනි එක මොකද්ද? ත්‍රපීසියම. කියන්න විතරයි දන්නේ. තාම දන්නේ නැහැ ත්‍රපීසියමක් කියන්නේ මොකද්ද කියලා. සමාන්තරාස්රය. ඊළඟ මොකද්ද? රොම්බසය. මේ ඔක්කොම මම ඔයාලට එක අඳිනවා. ඔයාලට තනියම අඳින්න අවශ්‍යතාවයක් නැහැ. සියල්ල පුතාලට අඳින්න පුළුවන් විදියට ලස්සන සර් නිබන්ධනය හරි ගස්සලා තියෙනවා. තේරුණාද කරා? මේකේ සමචතුරස්ර නම් පුතාලා දන්නවා. ඍජු කෝණාස්රය දන්නවා. මෙන්න මේ තුන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මෙන්න මේ තුන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට අපිට අලුතෙන් ඉගෙන ගන්න තියෙන ඇත්තම කීයද? 3යි. අපි බලමු ඒක කොහොමද අපි හදාගන්නේ කියලා. තේරුණාද කරා? එතකොට පුතාලගේ අමතර එක හරියද? ඊතලයක් දැම්මා. මොකද අපි කියන්නේ? රොම්බසය. හරියට ලියා ගන්න ඕන නම රොම්බසය. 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 හරියද? ආයි. හදාගන්න විනාඩිය කාලයක් දෙන්නම් ඈ. රොම්බසය. බර බහැලුව දෙන්න ඕනේ. රොම්බසය. උන ගණන් තේරුණාද? ඈ? හරි. හරිද? රයිට්. දැන් මොන්න අපි යනවා පුතාලගේ අර ඒ එක එක සමචතුරස්රයක් අරගෙන බලන්න කොහොමද හැටි කියලා බලන්න. මෙන්න බලන්නකෝ. ඔන්න පළවෙනි එක දෙනවා මොකද්ද? සමචතුරස්රය. දැන් සර් මොකද මේ තිත්තියලා වැඩක් කරලා මේ ඔයාල මේක ඇඩ් කරගත්තොත් කැට කරගත්තොත් සර් නිකන් හරි ගේම් තියනවා. ඒ නිසා මම පුතාලා මේක ඇඳ ගන්න ඕන ලස්සන ක්‍රමයක් හරි ගස්සලා දෙනවා. පුතාලා කරන්නේ පාඩ පෑනක් අරගෙන මෙන්න මේ තිතේ ඉඳලා මෙන්න මේ විදියට. සර් ගැට වෙයි. සර් මවුස් එකකින් අද ඉන්නේ ඔන්න ඔහොම ලස්සනට යා කරගන්නවා ඔන්න ඔහොම තිකි. ඔන්න ඔහොම ලස්සනට යා කරගන්න. ඔන්න ඔහොම ලස්සනට පුතාලා යා කරගන්න. සෙගි ඇද වෙනවා වාගිය ඇද වෙන්න බෑ ඔන්නව ලස්සනට ත්‍යා කරගන්න පුළුවන් ඔන්නව ලස්සනට යා කරගන්න මෙන්න මේ යා කළාට පස්සේ ඇදෙන රූපය තමයි මොකද්ද අපි කියන්නේ සමචතුරස්රය කියලා කියන්නේ මොකද්ද නම සමචතුරස්රය හරිද ඒ සමචතුරස්රයේ තියෙන දේවල් ටික තමයි සර් මේ මෙතනින් පුතාලට කියලා කියන්නේ මොකද්ද බලන්න මේ එකක් අරගෙන එක් එක් සම්මුඛපාද යුගලයේ එකම පරිතරයකින් පිළිටයි. එහෙම කිව්වොත් තේරෙන්නේ නෑනේ. සම්මුඛපාද යුගලයේ අන්න පුතාලා දන්නවා සම්මුඛයි කියලා කියන්නේ මේ පාදයට සම්මුඛපාදය මෙන්න මේ. මේ පාදයට සම්මුඛපාදය මේක. එතකොට පුතේ මේ පාදයයි මේ පාදයයි මේ පාදයේ අතර දුරයි ඉවර වෙලා තියෙන්නේ. සමාන වෙලා තියෙනවා එකම පාර්තරයක් තියෙනවා සීළු පාද දිගින් සමාන විතර කුඩු ගණන් කරලා බලන්නකො 1 2 3 4 5 1 2 3 4 5 අන්න මේ පැත්තේ දිගමයි මේ පැත්තේ පුතාලගේ තියෙන්නේ ඒකේ ගැටලුවක් මේ සීළු කෝණ ඍජු කෝණ වේ ආ කෝණ වර්ගයක් දෙනවා පුතාලා දන්නවා මෙන්න විතර බලන්න මේ තියෙන කෝණියම් පද අපි කියන්නේ ඍජු කෝණයක් මොන කෝණද අපි කියන්නේ මෙන්න මේවා ඍජු කෝණ කියලා කියනවා. එතකොට පුතාලගේ මේකේ ඍජු කෝණ කීයක් තියෙනවද? හතරක් තියෙනවා. ඒක ඔක්කොම මොකද වෙලා තියෙන්නේ? සමාන වෙලා තියෙනවා. අන්න එතකොට පුතාලා හොඳට මතක තියාගන්න ඕනේ ඍජු කෝණාස්පේක ඔන්නෝයේ ලක්ෂණ තුන පුතාලගේ තියෙනවා. තේරුණාද? පස්සේ පළවෙනි එක මෙයා පාඩම් කරන්නේ. පාඩම් කරන්නේ මතක තියාගත්තාම එතකොට පළවෙනි එක
එක් සම්මුපාද යුගලේ එකම පරතරයේ පිරයි කියන්නේ මේ පාද දෙක අතර පරතරයයි මේ පාද දෙක අතර පරතරයයි සමානයි කියලා කියනවා. සිරු පාද දෙකේ සමානීය මතකයේ තියාගන්න පුළුවන් එකක්. සිරු කෝණ ඍජු කෝණ වේ ඒකත් උතර මතකයේ තියාගන්න පුළුවන් කියන දුවක් කියන්නේ නැහැ. ඔන්න සමිතක රාශියේ ලක්ෂණ තුන. හරිද? right. ඊළඟට පුතා වගේ මම ඊළඟ එකට යනවා. මෙන්න මේක. ඍජු කෝණ ආශ්‍රය. හරි ජෝ මේ ඍජු කෝණ ආශ්‍රය පුතාව ඉස්සෙල්ලා වගේම ඇඳ ගන්න ඕන. ඍජු කෝණ ආශ්‍රය ඉස්සෙල්ලා වගේම ඇඳ ගන්න ඕන. ඒකත් දැන් පුතා අහගෙන ඉඳනවා. සේක රටාව පුතා දන්නවනේ ගැටලුවක් නෑනේ. මෙතන ඉඳලා අලි මුල අරගෙන පාඩ පෑනෙදී ඔහොම යා කරගත්ත ලස්සන. මේකාව දිගු. ආයත් යා කරගත්ත පහල. ආයත් ඔහොම යා කරගත්ත. ලස්සන යා කරන්න ඕනේ. ආයත් ඔහොම යා කරගත්ත. ආයත් ඔහොම යා කරගත්ත. मिन्न में මේ අතර තියෙන පරතරය දිගටම සමාන. සම්මුඛ පාද දිගේ සමාන වේ. ඒ කියන්නේ මේ පාදයේ තියෙන දිගමයි පුතාලගේ මේ පාදයේ තියෙන්නේ. මේ පාදයේ තියෙන දිගමයි පුතාලගේ මේ පාදයේ තියෙන්නේ. ඒකත් හරියට ගැටලුවක් නෑනේ. සිරු කෝණ ඍජු කෝණ වේ. ඔව් මේ තියෙන්නේ. මෙතන ඍජු කෝණයක් පුතාලගේ තියෙනවා. මෙන්න මෙතන ඍජු කෝණයක් හැදෙනවා. මෙතන පුතාලගේ ඍජු කෝණයක් හැදෙනවා. ඊට පස්සේ මෙතනත් පුතාලගේ ඍජු කෝණයක් හැදෙනවා. ඒකයි කිව්වේ සියලු කෝණ අපි කියන්නේ මොනවද? ඍජු කෝණ වෙන. එතකොට සමචතුරස්‍රයේ තියෙන ලක්ෂණ කීපයක් එහෙම මේකෙත් තියෙනව නේද? තමක් නෑ. එහෙම තමයි හැටි රූපවල. ඒ නිසා පුතාලා ඍජු කෝණ ආශ්‍රයෙන් හැදෙයි හොඳට මතක තියාගන්න ඕනේ. ඔන්න පුතේ ඊළඟ ටික තමා ගැටුවක් වෙන්නේ. හරිද? ඊම කවදාකවත් වලහලා නැති හින්දා සෙරෙලික හොඳට පැහැදිලිව නිරවුල් පුතාලට කියලා දෙන්න. තේරුණාද? මෙන්න මේ. මේ තියෙන්නේ මොකද්ද? ත්‍රපීසියම. අහලා නේ කවදාකවත්? අහලා නේ කවදාකවත්? ඉතින් යාකර ගමු කොටත් අපි යාකරන්න එහෙමයි. මෙතන ඉඳලා මෙතෙන්ට ඕම යාකරගත්තා. ඊළඟට ඔහොම මෙතෙන්ට යාකරගත්තා. ඊට පස්සේ මෙතෙන්ට ඕම යාකරගත්තා. ඊට පස්සේ පුතාලගේ ඔහොම මෙතෙන්ට යාකරගත්තා. ඔන්න මොකද හැදෙන්නේ? ත්‍රපීසියම. සර මොකද ඒක නිකන් කිරිබත් කෑල්ලකුත් නෙවෙයි නිකන් අමුතුම රූපයක්. හරි කාරතරයක් නේ මතක තියාගන්න. අනේ නෑ. හරි ලේසි. මෙන්න මේ වගේ එකක් ඔය කියන්නේ. හොඳට බලන්නකො. මෙන්න මේ වගේ රූපයක් ඔය කියන්නේ. හොඳට බලා ගන්න පුතාලට එක දේ මතක තියාගන්න තියෙන්නේ. හරි ලේසි නේ. එක එක જાති ඒවා තියෙනවා ත්‍රපීසියම. සර එකක් විතරයි යන්නේ නේ. මෙන්න මේ වගේ එකක්. මේකේ පුතාලා හොඳට බලන්න මේකේ වැදගත් ලක්ෂණය තමයි මෙන්න මේ රේඛා දෙක. මෙන්න මේකයි මේකයි දිගටම යනකම් මෙහෙට යනකම් ගියත් දෙන්න ලං වෙලා ඈත් වෙලාද නැහැ. ඒ දෙන්න දිගටම සමාන පරතරයකින් යන්නෝ. අන්නේ වගේ කොහේ හරි තල රූපයක රේඛා දෙකක් දිගට සමාන පරතරයකින් යනවා නම් අන්නේ වගේ එකක් මොකද අපි කියන්නේ ත්‍රපීසියමක් කියලා කියන්නේ. ඒක මොන වගේ ත්‍රපීසියක් තියෙනවද පුළුවන්? උතලයි මොන වගේ ත්‍රපීසියමක් තියෙනවද පුළුවන්? ඒ මේ රේඛා දෙක දිගටම ගමන් කරනවා. තව මේ වගේ එකක් තියෙන පුළුවන් ත්‍රපීසියමක් නේ. මෙන්න මේ වගේ එකක් නේ. මොන වගේ ත්‍රපීසියමක් තියෙන පුළුවන්? ඒ මේ රේඛා දෙක දිගටම සමාන පරතරයකින් මොකද කරන්නේ? ගමන් කරනවා. ඒක තියෙන්නත් පුළුවන්. ඊළඟ මේ වගේ ත්‍රපීසියමක් තියෙන්නත් පුළුවන් මේ මෙහෙම ඔන්නෝගේ ත්‍රපීසියමක් තියෙන්න පුළුවන්. ඒ මේ රේඛා දෙක පුතාලගේ දිගටම සමාන පරතරයකින් ගමන් කරනවා. ඒක නිසා ත්‍රපීසියම ඔය හැඩයමද? දැන් සමචතුරස්‍රය නම් ඔය හැඩයමයි. ඍජු කෝණස්‍රය නම් ඔය හැඩයමයි. හැබැයි ත්‍රපීසියම තමයි මේ තියෙන තුනම. ඒ නිසා පුතාලා පටලැවෙයිද? නෑ. රහස දන්නවා. මොකද රහස? රේඛා දෙකක් දිගට ගෙලින් ගිහිල්ලා තියෙන්න ඕනේ. අපි කියනවා සමාන පරතරයකින් තියෙනවා නම් රේඛා දෙකක් අන්නේ වගේ ඒවා විතරයි මොනවද අපි කියන්නේ ත්‍රපීසියම් වලට ගන්න. එතකොට වෙන කිසිදු හැඩයක් අපි ත්‍රපීසියම් වලට ගන්නේ නෑ. ඔන්න පුතාලගේ මොකද්ද? ත්‍රපීසියම. පුතාලා බලන්න ඕනේ මොකද්ද? රේඛා දෙකක් සමාන පරතරයකින් යනවාද? මේකේ මේ රේඛාවයි මේ රේඛාවයි.
මේක මේ රේඛාවයි මේ රේඛාව. මේක මේ රේඛාවයි මේ රේඛාවයි අන්න සමාන පරතරයකින් යනවා. ඒක තමයි මොකද අපි කියන්නේ ත්‍රපීසියමක් කියලා කියන්නේ. ඔය ලක්ෂණය ඔය දේ පුතාල හොඳට මතකේ තියාගන්න අවශ්‍ය වෙන ඔන්න ත්‍රපීසියම. කවදාකවත් අමතක වෙන්නේ නැහැ නේද? එක දිගයි දිදී මොකද්ද? රේඛා දෙකක් සමාන පරතරයකින් දිගටම ගමන් කරන්න ඕන. එහෙම ගමන් කරන එක තමයි මොකද්ද අපි කියන්නේ ත්‍රපීසියමක් කියලා කියන්නේ. කතාව පැහැදිලිනේ? කියලා දෙන්නේ පුතාලගේ උතන මේ ඔය ඉස්සරහින් ලක්ෂණ ඉස්සර කියලා දෙනවා x සම්මුඛ පාදයේ යුගලක් පමණක් අන්න මේ දෙන්නේ තුන මේකයි මේකයි විතරයි මෙන්න මේ මේ පාදයයි විතරයි අනිත් දෙක ඕන් දිහව කියදේ අනිත් දෙක ඕන් දිහව කියන්න පුළුවන් සම්මුඛ පාදයේ යුගලක් කියන්නේ මේකයි මේකයි විතරක් මොකද වෙන්නේ සමාන පරතරයකින් පිළිගන්න ඕන එහෙමද රයි ඊළඟ උතලයි මොකද ඊළඟ එක අපි ගන්නෙ සමාන්තර ආශ්‍රය ඉස්සෙල්ලා ඇඳගමු සමාන්තර ආශ්‍රය මෙන්න ඇඳ ගන්නවා සමාන්තර ආශ්‍රය මෙන්න මෙතන ඕම යා කරගත්ත මෙතන ඕනේ ඇඳ ගන්නා විදිය සමාන්තර ආශ්‍රය ඉස්සෙල්ලා අඳිනවා වගේ අසන අඳින්න ඕනේ රයිට් වෙන්න බෑ ඔන්න ඇඳ මෙතන ඊට පස්සේ ආයි මෙතනින් ඕම මෙතෙන් දැන් බලන්න උසෙල්ලා ගත්ත එකම එන්නේ නැත්තම් ඔයාලව කඳින්න ගියාම ඇඳ කරලා ටිපෙට්ස් කරලා මොකද දන්නවද මේ මේ රේඛාවයි එකම පාර්ශ්වයකින් දිගටම ගමන් කරන මේ දෙන්නත් මොකද වෙන්න ඕනේ ඒ දෙන්න සමාන පාර්ශ්වයකින් ගමන් කරන්න ඕනේ කතාව පැහැදිලි උතාලා එතකොට මේකෙදි වෙලා තියෙන දේ තමයි ඉස්සරහ ත්‍රපීසියම නම් උනේ මෙහෙමනේ රේඛා දෙකයි නිගියොම ත්‍රපීසියමේ පුතලගේ මේ රේඛාවයි විතරයි ඒ වගේ කියන්නේ හැබැයි මේකෙදි එහෙම බෑ මේ රේඛාවයි යනකොට මේ රේඛාවයි මොකද වෙන්න ඕනේ සමාන පරතරයකින් ගමන් කරන්න ඕනේ අන්න ඒ වගේ සමාන පරතරයකින් ගමන් කරන ඒවට තමයි මොකද අපි කියන්නේ සමාන්තර ආශ්‍රයක් කියලා කියන්නේ එතකොට බලන්න දීලා තියෙන ලක්ෂණ මොනවද කියලා උතරගේ පළවෙනි එක කියනවා එක් එක් සම්පපාදෙ දිගලට අයත් පාද එකම පරතරයකින් පිටයි හරි නේද මේකයි මේකයි එකම පරතරයකින් පිටනවා මේකයි මේකයි එකම පරතරයකින් පිටනවා සම්මුඛ පාද දිගින් සමාන වේ සම්මුඛ පාද කියන දුපේ මේ පාදයයි දිගින් සමානයි හම්බ වෙන මොකද්ද සමාන්තර ආශ්‍රය මතක තියාගන්න පුළුවන් අම්මා කපන කිරිබත් කියලා මොකද්ද සමාන්තර ආශ්‍රයක හැඩය ගන්න තේරුණාද ඔන්න ඒකත් හරි සමාන්තර ආශ්‍රය ඊළඟ එක මොකද්ද ඊළඟට මොකද්ද අන්තිම එක පුතලගේ හම්බ වෙන්නේ අන්තිම එක මොකද්ද අපි කියන්නේ මෙන්න මේක අපි එක කතා කරලා අවසන් කරමු මෙන්න මේක පුතලගේ අන්තිම එක මෙන්න මේක මොකද්ද තියෙන්නේ රොම්බසය ඔල්රයිට් ඒකත් අපි ඉස්සර ඇඳගමු පුතේ මෙන්න රොම්බසය අඳින මෙහෙම ඔන්න මෙතනින් පටන් ඔන්න කොහොමද සමාන්තර ආශ්‍රයක් නෙමෙයි ඇන්ද සර් උන්නෝක සමාන්තර ආශ්‍රය හරිද රොම්බසේ තියෙන වෙනස තමයි මේ පාද හතරම දිගින් සමාන මේක එහෙම වුණාද නැහැ මේක එහෙම නැහැ මේකේ පාද හතර දිගින් සමාන නැහැ හැබැයි රොම්බසේ පාද හතරම දිගින් සමාන වෙලා තියෙනවා උතලගේ බලන්න ලක්ෂණ වල තියෙනවා එක් එක් සම්මුඛ පාදයකට අයත් පාද එකම පරතරයකින් පිටයි ඒක හරියි මේ පාද දෙක අතර පරතරය
මේ පාද දෙක අතර පතරේ හරි ඊට පස්සේ කියනවා පාද හතරම දිගින් සමාන වේ අන්න පුතාලගේ පාද හතරම දිගින් සමාන වෙනවා මතක තියාගන්න ලේසි විදිය කියලා දෙන්න සමචතුරාස්ත්‍රයක් මෙහෙම තියෙනවා ඔන්න සමචතුරාස්ත්‍රයක් කොහොමද තියෙනවා එක්කෙනෙක් දුවගෙන ඇහිලා මේකට චුට්ටක් පයි ගහන ඕනලු පයි ගහපුවා මොකද මේක චුට්ටක් කොහොම හැඩෙන්න ගන්න අන්නේ හැඩුනේ හැඩය තමයි මොකද අපි කියන්නේ රොම්බසය කියලා කියන්නේ එතකොට අද නම් පාඩම් ගොඩක් වටිනවා නේද චතුරාස්ත්‍ර වර්ග කීයක් තියෙනවද පහයි පළවෙනි එක සමචතුරාස්ත්‍රය ඊළඟ එක ත්‍රිකෝණාස්ත්‍රය ඊළඟ එක ත්‍රිපීසියම ඊළඟ එක සමාන්තරාස්ත්‍රය ඊළඟ එක රොම්බසය තේරුණාද ඔන්න ඔය ටික පුතාලා හොඳට මතකේ තියාගන්න ඕනේ ඉස්සරහදි ගණන් හදාගෙන යන්න චතුරාස්ත්‍ර වර්ග පහයි අද ගෙදර කීවක යන්න පුළුවන් ඈ ගෙදර කීවක දුවන්න පුළුවන් අම්මා අහන්නේ ඇයි එහෙම කියලා පුතාලා අහනවා කියනවා චතුරාස්ත්‍ර වර්ග පහයි පළවෙනි එක සමචතුරාස්ත්‍රය එවැනි එක ත්‍රිකෝණාස්ත්‍රය ඊළඟ එක රොම්බසය ත්‍රිපීසියම සමාන්තරාස්ත්‍රය මාරුනා කියලා ප්‍රශ්නයක් නැහැ ඒවා මාරුනා කියලා ප්‍රශ්නයක් නැහැ හැබැයි ඒකට අදාළ ලක්ෂණේ පුතාලා හොඳට මතකේ තියාගන්න අවශ්‍ය වෙනවා එතකොට අද සර් කතා කළේ ඔන්නෝයේ චතුරාස්ත්‍ර වර්ග ටික තමයි පුතාලගේ ඉස්සරහදී ඕන වෙන්නේ එහෙනම් එතකොට අපි ඉස්සරහා පන්තිවලදී සමාන්තරාස්ත්‍රය ගැන වැඩිපුර ඉගෙන ගන්නවා රොම්බසය ගැන වැඩිපුර ඉගෙන ගන්නවා ඊට පස්සේ ත්‍රපීසියම ගැන වැඩිපුර ඉගෙන ගන්නවා තව ගොඩාක් දේවල් තියෙනවා සූර්යෝදය මේ පුතාලට ලක්ෂණයක් විතරයි ඒක නිසා ඕවා හොඳට ඉගෙන ගන්න නම් 6 පන්තියේදී ඔන්නෝ ටික හොඳට මතකේ තියෙන්න ඕනේ විභාග දෙයින් එහෙම ප්‍රශ්නේ රූපයක් දීලා මේකට ගැළපෙන නම ලියන්න කියයි රොම්බසේ සමාන්තරාස්ත්‍රය ලිව්වොත් හරිද බෑ වැරදි ඊට පස්සේ රොම්බසේ ත්‍රිපීසියම ගැලිවුවොත් හරිද වැරදි එහෙම සම්පූර්ණ වරදිනවා ඒ නිසා පුතාලා හරියට බලන්න ඕනේ මේ කියන රූපේ මොකද්ද කියලා තේරුණාද රයිට් ඔන්නෝ ටික තමයි සර්ට අද කියන්න පුතාලට උවමනාව තිබුණ තේරුණාද රයිට් දැන් මම පුංචි වෙලාවක් දෙන්නම් පුංචි වෙලාවක් ඇතරම ගියනේ අපිට පුතාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න අවස්ථාවක් දෙන්න හොඳේ රයිට් දැන් අහන්න බලන්න තියෙන ගැටලුව ඔක්කොම Saya alu ek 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 kata kerana. Eh, ni apa tu? Saya alu ek ek ek.
PDF එක නැති අයට ආයෙත් මම PDF එක දාන්නම්. පුතේ ලබන සතිය වෙනකොට ලස්සනට ඔබ print කරලා හදා ගන්න. මේ පාඩම ගමු එක මම අපි තව පාඩමකට යන්න බලාපොරොත්තු වෙනවා. ඔබ ගැටුම් තියනවද? print කරගන්න සිමයි සමාන්තර ශ්‍රේය අතර වෙනස කියලා දිනවද? ගැටුම්ද? සමාන්තර ශ්‍රේයයි ත්‍රිපීසියම් නොයි අතර මේ වෙනස ආයි කියලා දෙනවද? ඔව් ඔව් ත්‍රිපී සමාන්තර ශ්‍රේය ඔ ත්‍රිපීසියම් අතර ලොකු වෙනසක් තියනවද දරුවා? මෙහෙමනේ. දැන් පුතේලාගේ මේක තමයි ත්‍රිපීසියමක් කියන්නේ. සමාත්‍රාශ්‍රය මේකනේ මේකේ මේ පාදියයි මේ පාදියයි දිගටම හම්බ වෙන්න තු ගමන් කරන්න ඕනේ. ඒ වගේම මේකේ මේ පාදියයි දිගටම හම්බ වෙන්න තු ගමන් කරන්න ඕනේ. හැබැයි මේක එහෙම නැහැ. මේකේ මේ පාදියයි විතරයි යන්නේ. අනිත් පාද දෙක ඕන තරක ගියේ දෙන්නේ. අනිත් පාද දෙක ඕන තරක යන්න පුළුවන්. ඕක තමයි මේ දෙක අතර තියෙන වෙනස පුතේ. පැහැදිලිද? ඔකේ. දැන් ඔගේ රුදිනවද? සත්‍රිපීසි නරුතේකට આવොත්. යනුදි? ත්‍රිපීසියම වෙනත් කෙනෙකුට આવොත්. ඔව් ත්‍රිපීසියම මේ වගේ දින්න පුළුවන් සර. සර ඉස්සර පුතාලා යන්නේ ඔන්න ඔය වගේ. ඔන්න වගේ එකක් වුණත් අපි කියන්නේ ත්‍රිපීසියමක් කියලා. හරිද? ඊළඟ මේ වගේ තියෙන පුළුවන් මොනවා? මෙන්න මේව ගොඩාක් මෙහෙට ගියලා. කොහොම තියෙන්න පුළුවන් ත්‍රිපීසිය? ත්‍රිපීසියම එක එකව හැඩේ තියෙන්න පුළුවන්. හැබැයි පුතා ලක්ෂණේ බලන්න. මේ පාදයේ දිගට මොකදලා තියෙන්නේ? අපි කියන්නේ එකම් පාර්තනයකින් පිළිලා තියෙන්නේ. එහෙනම් ඊළඟ පන්තිය පන්තිය පටන් ගන්න පරක්කු වෙනවා පුතේ. එහෙනම් අපි අද පන්තිය වැට්ටික අවසන් කරනවා. සිරු දරාටම අයිබෝවන් එරුවන් සරණයි. අයිබෝවන් අයිබෝවන් සර් අයිබෝවන් සර් එරුවන් සරණයි සර්. Thank you sir. අයිබෝවන්යි සර්. අජික හොඳට තේරුණා සර්. Thank you sir. පරිස්සමෙන් ඉන්න. Thank you.